සංසාර සාරෝග විනීතනි සන්නීත සාතම් සුචිසාර දේසම් සන්දේරකං සොන්න තනූපලාසං සංලාපදේසින් පනමේ බෙසාසං සංසාවිගංකේ වලමෝහනාසං සන්නාහ කන්මාර රනේ විශේසම් සංසේවිතං දාසි මුදාරහාසං සංහාර ධම්මං පනමේ සදාසම් සන්දාස ගන්නා සිත පාපනාසං සන්නාපදංසින් හතගෝර පාසං සම්පාරගාමින් සුචිසාරවාසං සංවාර සංගං පනමේ රසාසං බුදු සරණ වේවා සදහම් සරණ වේවා සංඝ සරණ වේවා මෙතුම් සරණින් ජයම වේවා සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තෝ සග්ග මොක්ඛදම් ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා නමෝ තංස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දන්ස නමෝ තංස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දන්ස නමෝ තංස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දන්ස කුතෝ සරානිවත්තන්ති කත්ත වට්ඨං නවත්තති කන්තනාමංච රූපංච අසේසං උපරොඤ්ජති යත් ආපෝච පඨවේච තේජෝ වායෝ නගාධති අතෝ සරානිවත්තන්ති එත්ත වට්ඨං නවත්තති එත්ත නාමංච රූපංච අසේසං උපරොජ්ජති මිල්පීටර්ස් බෞද්ධ විහාරවාසී ස්වාමීන් වහන්සේලාගෙන් සහ බර්ක්ලි විහාරවාසී ස්වාමීන් වහන්සේලාගෙන් අවසරයි සදහවත් වාසනාවන්ත පින්නතුනි කැලිෆෝනියාවෙහි උතුරු කැලිෆෝනියාවෙහි බර්ක්ලි විහාරස්ථානයත් මිල්පීටර්ස් ධර්මපාල බෞද්ධ ආයතනයත් එකට සමගාමීව සිදු කෙරෙන මේ ආගමික කටයුතු වලදී ඉරිදා දිනයන්හි පැවැත්වෙන ධර්ම දේශනා මාලාවෙහි මේ වස් කාලයේ සිදු කරන ධර්ම දේශනාවක් හැටියට අද මේ ධර්ම දේශනාවට අපට ආරාධනා කිරීම පිළිබඳව ගෞරවනීය ස්වාමින් වහන්සේලාට අපි කෘතඥතාවය පළ කරනවා ආශිර්වාදය පළ කරමින් මේ ධර්ම දේශනාව ආරම්භ කරන්නටයි බලාපොරොත්තු වෙන්නේ. සදහවත් පින්තුනි බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ ශ්‍රවණය කරන අවස්ථාව අපේ ජීවිතයේ ඊටාම වාග්ය සම්පන්න අවස්ථාවක් කියලා සලකන්න. සංසාරේ බොහෝ ආත්ම භව අපි ගෙවලා ඇතැම්මට කල්ප ගණන් අපි දුගති ස්ථානවල ඉඳලා
ඒ සියල්ලක්ම පසු කරලා සසර කළා වූ මහා පුණ්‍ය මහිමයක ආනිසංසයක් විදියට සුගතියක් වශයෙන් මේ මනුස්ස ලෝකේ ලැබපු ඔබත් මාත් මේ මනුස්ස ලෝකේ ඉපදිලා ඉන්න අවස්ථාවේදී සම්බුද්ධ ශාසනයක් ලැබිච්ච අවස්ථාව සද්ධර්ම ශ්‍රවණය කරන්න සුදුසු වටා පිටාවක් ලැබිච්ච අවස්ථාව අපේ ජීවිතවල සුවිශේෂී භාග්‍ය සම්පන්න අවස්ථාවක් විදිහට සැලකන්න. මේකට කියන්නේ ෂණ සම්පත්තිය කියලා. මේ ෂණ සම්පත්තිය ලැබුව අවස්ථාවේදී අපි නිසලෙස ධර්ම ශ්‍රවණය කළොතින් ඒ දහමින් නිසිඵල නෙලාගත්තොතින් අපිට පේනතුනේ ජීවත් වෙන එක දවස අබුද්ධෝත්පාද කාලයක ජීවත් වෙන කල්පයට වඩා වටිනවා. නැත්තම් වසර 100කට වඩා වටිනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා යෝචේ වස්ස සතං ජීවේ අපස්සෝ ධම්මමුත්තමං ඒකහං ජීවිතං සේයෝ පස්සතෝ ධම්මමුත්තමං ධර්මයේ නොදැක ජීවත් වන වසර 100ට වඩා ධර්මයේ දකිමින් ජීවත් වෙන එක දවස උතුම් කියලා දේශනා කළා. පින්වත් ඔබ නිසිලස ධර්මයේ දැනගත්තොත් ඒ ධර්මයේ ඉහළම කරුණු පුහුණු කරමින් ඔබ එක දවසක් සිහියෙන් නුවණින් කාලය ගත කළොතින් මේ ජීවිතයේ පිනොතින බොහොම වටින දෙයක්. අපි මේ දුර්ලභව ලැබපු ජීවිතයට උපරිම වටිනාකම ලබා දෙන්නට ඕන. අප මෙලොවට ජනිත කරපු අපේ අම්මා තාත්තා දෙන්නට උපරිම ගෞරවය අපි ලබා දෙන්නට ඕන. අපි ඉගෙනගත්තු පාසලට, විශ්වවිද්‍යාලයට, උපන් මාතෘ භූමියට අපි උපරිම කෘතඥතාවය දක්වන්නට ඕන. මේ සිදු කළ හැකි ඉහළම ක්‍රමවේදය තමයි ලෝකයේ කල්පාන්තර ගානකට වරක් පහළ වෙන සම්මා සම්බුදුරජාණන් වහන්සේ කෙනෙක්ගේ ධර්මයේ ශ්‍රවණය කරන්නට සවනානුත්තරී ලැබෙන අවස්ථාව සහ ඒ උතුම් සද්ධර්මයේ අපේ දෙසවනින් අපි තාම ගෞරවයෙන් ජීවිතයට ලබාගෙන මේ ජීවිතයේ නැමැති පුදසුන මත ඊට උපරිම අපි වටිනාකම ලබා දෙන්නට ඕන. ඉතින් ඒ සඳහා ඔබට ශක්තිය, ධෛර්ය, වාසනාව ලැබේවා කියන පැතුමින් අප මේ ධර්ම දේශනාව ආරම්භ කරනවා. භාගතුන් වහන්සේ දේශනා කළේ ධර්ම ශ්‍රවණය කරන අවස්ථාව අට්ඨේකත්වා මනසිකත්වා ඕහිත සෝතෝ ධම්මං සුනාති කියලා. හොඳට අවධානයෙන්, සැලකිල්ලෙන්, සිහියෙන්, නුවණින් මෙනෙහි කරමින් ධර්මයේ ශ්‍රවණය කරොතින් තමයි නිසිලස අපට ධර්මයෙන් ප්‍රයෝජන ලබා ගන්නට පුළුවන්කම තියෙන්නේ. පින්තුන් මේ කාලය තුළ වෙනස් සියලු කටයුතු පසෙක තබලා සම්පූර්ණ අවධානයෙන් මේ බණ අහන්නට ඕන. එහෙම අහුවොතින් තමයි නිසිලසම නියමාකාරයෙන් මේ ධම් දේශනාවෙන් ඔබට ප්‍රයෝජන ගන්න පුළුවන්කම තියෙන්නේ. අද අප ධර්ම දේශනාව සඳහා මාතෘකාව වශයෙන් තෝරාගත්තේ ත්‍රිපිටකයේහි, සූත්‍ර පිටකයේහි, සංයුත්ත නිකායෙහි, සගතක වග්ගයේහි, දේවතා සංයුත්තේහි එන සර සූත්‍රය. එක්තරා දෙවි කෙනෙක් රාත්‍රී යාමේහි බුදුරජාණන් වහන්සේගෙන් අහපු ප්‍රශ්නයකට උන්වහන්සේ දීපු පිළිතුර ඇතුළත් ඊටාම කෙටි සූත්‍රයක්. මේ සූත්‍රය ඇතුළත් වෙන ගාථා දෙකයි. කුතෝ සරා නිවත්තන්ති කත්ත වට්ටං නවත්තති. කත්ත නාමංච රූපංච අසේසං උපරුජ්ජති. යත්ත ආපෝච පඨවේච තේජෝ වායෝ නගාදති. අතෝ සරා නිවත්තන්ති එත්ත වට්ටං නවත්තති. එත්ත නාමංච රූපංච අසේසං උපරුජ්ජති. මේක තමයි මේ ගාථා දෙකේ මූලික ඉදිරිපත් කිරීම. මේ දෙවියා මොකක්ද අහන්නේ? කුතෝ සරා නිවත්තන්ති. සර කියලා කියන්නේ දිය පහරට, සැඩ පහරට, රළ පහරට. කොතනනම් මේ කෙලෙස් නැමැති රළ පහර නවතිනවද? ඊළඟට අහනවා කත්ත වට්ටං නවත්තති. කොතනද මේ කෙලෙස් වැස්ස නවතින්නේ? සංසාර වැස්ස නවතින්නේ කොතනද කියලා අහනවා. කත්ත නාමංච රූපංච අසේසං උපරුජ්ජති. කොතනද නාමයේ රූපයේ දෙකම නිරුද්ධ වෙන්නේ කියලා අහනවා. මේ දෙවියව ප්‍රශ්නය. බුදුරජාණන් වහන්සේට පිළිතුර වශයෙන් දේශනා කරනවා යත්ත ආපෝච පඨවේච තේජෝ වායෝ නගාදති. යම් කිසි තැනක පඨවි ආපෝ තේජෝ වායෝ කියන මේ සතර මහා භූත රූප පිහිටා නොසිටිනවා නම් අතෝ සරා නිවත්තන්ති. අන්න එතන තමයි මේ සසර නැමැති කෙලස් නැමැති සැඩපහර නවතින්නේ. එත්ත වට්ටං නවත්තති. මෙන්න මෙතන තමයි
කෙලස් නැමැති වැස්ස නවතින්නේ. එතන ආමංච රූපංච අසේසං උපරුජ්ජති. මෙන්න මෙතන තමයි නාමය සහ රූපය කියන දෙක ඉතුරු නැතුවම නිරුද්ධ වෙන්නේ කියලා සඳහන් කළා. පින්තුනි මේ සූත්‍රය ඉතාම අවධානයෙන් ඔබ අහන්නට ඕන. බුදුදහමේ තියෙන ඉතාම සියුම් කරුණු කීපයක් මේ ඉතාම තියුණු බුද්ධියක් තිමිච්ච දෙවි කෙනෙක් අහපු ප්‍රශ්නයක්. භාගතුන් වහන්සේ ජීවමාන කාලයේහි මනුස්ස ලෝකයේ ප්‍රශ්න වගේම දිව්‍ය ලෝකවල බ්‍රහ්ම ලෝකයේ විටින් විට බුදුහාඳුර වෙත ඇවිල්ලා සාකච්ඡා කළා. ඇතැම් අය ඔවුන්ට තිබෙච්ච අදහස් බුදුහාඳුර වෙත සඳහන් කළා. ඒවට අනුමැතිය ලබා ගත්තා. ඇතැම් ඒවට සංශෝධන ලබා ගත්තා. සමහර වෙලාවට බුදුහාඳුරන සම්පූර්ණයෙන්ම කරුණු සඳහන් කරන්න කියලා මංගල කරුණු පරාභව වැනි කරුණු සඳහන් කරන්න කියලා ආයාචනා කළා. ඒ අවස්ථාවේදී බුදුහාඳුර විස්තරාත්මකව සඳහන් කළා. ඇතැම් අවස්ථාවල යම් යම් කරුණු වෙන වෙනම කරුණු කුමක්ද කියලා අහපු අවස්ථා තියෙනවා. අන්න එහෙම අහපු අවස්ථාවක් තමයි මේ සංයුත්ත නිකායේ දේවතා සංයුත්තේන සර සූත්‍රය. සූත්‍රය කෙටි වුණත් පින්තුනි ඊටාම තියුණු ප්‍රඥාවකින් දැනගත යුතු කරුණු කීපයක් මේ සූත්‍රය තුළ විස්තර වෙනවා. එක අතකින් සර කියන පදේ විස්තර වෙනවා කුතෝ සරා නවත්තන්ති. සර කියලා කියන්නේ සැඩපහර. නැත්තම් ඕගය. කාමෝග, ditthiyෝග, භවෝග, අවිජ්ජාෝග කියන මේ සතර මහා ඕග කොතනද නවතින්නේ කියලා අහනවා. කත්ත වට්ටන් නවත්තති. කොතනද වැස්ස නවතින්නේ? වැස්ස කියන්නේ සාමාන්‍ය වැස්සක් නෙවෙයි. මේ සංසාරගත වැස්ස. නැත්තම් කෙලස් වැස්ස. ක්ලේශ වට්ට, කම්ම වට්ට, විපාක වට්ට කියන මෙන්න මේ වැසි තුන නවතින්නේ කොතනද කියලා අහනවා. කත්ත නාමංච රූපංච අසේසං උපරුජ්ජති. කොතනද නාමයත් රූපයත් දෙක ඉතුරු නැතුවම නිරුද්ධ වෙන්නේ කියලා මේ දෙවියා බුදුරජාණන් වහන්සේ වෙතින් ප්‍රශ්න කරනවා. භාගතුන් වහන්සේ සඳහන් කරනවා යත්ත ආපෝච පඨවේච තේජෝ වායෝ නගාදති. යම්කිසි තැනක පඨවි ආපෝ තේජෝ වායෝ කියන මේ හතර නොපිහිටනවා නම් අතෝ සරා නිවත්තන්ති. අන්න එතන තමයි මේ සසර නැමැති ඕගය, කෙලස් නැමැති ඕගය, සතර ඕගය නවතින ස්ථානය. එත් වට්ටං නවත්තති. අන්න එතන අර නාමයත් රූපයත් නිරුද්ධ වුණු සතර මහා භූතරව වල හිත බැස නොගන්නා ස්ථානය තමයි වට්ටං නවත්තති. කෙලස් නැමැති වර්ෂාව නවතින ස්ථානය. යත නාමංච රූපංච අසේසං උපරුජ්ජති. අන්න එතන තමයි නාම රූප දෙක නිර්වශේෂයෙන් නිරුද්ධ වෙන ස්ථානය කියලා සඳහන් කළා. පින්තුනි මේ සූත්‍රයෙන් සම්පූර්ණ පැහැදිලි වන්නේ නිවන් මඟ පිළිබඳව. බුදුරජාණන් වහන්සේ ධර්ම දේශනා කරනකොට ඇතැම් අවස්ථාවල මෙලොව ජීවිතයට විතරක් හේතු වන කරුණු දේශනා කළා. සමහර අවස්ථාවල පරලොව ජීවිතයට විතරක් යහපත පිණිස හේතු වන කරුණු දේශනා කළා. සමහර අවස්ථාවල ඍජුවම නිවනට ඉලක්ක කරගෙන ධර්ම දේශනා කළා. සමහර විට මෙලොවට පරලොවට දෙකටම හේතු වන කරුණු දේශනා කළා. සමහර විට පරලොව ජීවිතයටත් නිවනටත් දෙකටම හේතු වන කරුණු දේශනා කළා. සමහර විට මෙලවත් පරලොවත් නිවනත් කියන මේ තුනටම හේතු වන කරුණු ධර්ම දේශනා කළා. ඊට බලපෑවේ ඒ හිටපු ශ්‍රාවක පිරිස ඔඩියන්ස් එක. එතකොට අද අප මේ සාකච්ඡා කරන සර සූත්‍රය ඍජුවම නිවන් මඟ විවර කෙරෙන නිවනේ ඊටාම් සියුම් කරුණු ස්පර්ශ කෙරෙන සූත්‍රයක් විදිහට සඳහන් කරන්න පුළුවන්. මම හිතන්නේ මේ ධර්ම ශ්‍රවණය කරන ඔබ බොහෝ දෙනා බොහොම ශ්‍රද්ධාවන්ත අය, නිතර ධර්ම ශ්‍රවණය කරන අය, ස්වාමීන් වහන්සේලා අසුරු කරන අය, ධර්මයේ ගැඹුරු කරුණු නිතර අධ්‍යයනය කරමින් පුහුණු කරන අය ඔබ. ඔබට මේ කරුණු ග්‍රහණය කරගන්න පුළුවන් කියලා අපි බලාපොරොත්තු වෙනවා. පින්තුනි මේ සම්පූර්ණ නිවන් මඟ විවර කරන මේ සූත්‍රය අහන්නට කලින් අපි කෙටියෙන් හෝ සුගතිගාමී මාවත ගැන අප විමසලා බලමු. සම්මා සම්බුදුරජාණන් වහන්සේ උතුම් සම්බුද්ධත්වයට පත් වන අවස්ථාවේදී උන්වහන්සේ තේරුම් ගත්තා මේ ලෝකයේ සත්‍යයන්ට තියෙන ලොකුම අනුතර මොකද්ද කියලා. උන්වහන්සේගේ සර්වතථා ඥාණයෙන් විශේෂයෙන්ම චතුූපපාත ඥානය උපයෝගී කරගෙන බුදුහාඳුර දැක්කා මේ ලෝකයේ හැම මොහොතෙම මිනිසයන් මිය යනවා. ඒ මරණයට පත් වෙන බොහෝ දෙනා මරණයෙන් පස්සේ ඉපදෙන්නේ මිනිස් ලෝට පල්ලෙහා ස්ථානවල කියලා දැනගත්තා. දුගතිය කියලා දැනගත්තා. අනේ නිසා උන්වහන්සේට ලොකු කරුණාවක්, අනුකම්පාවක් ඇතුණ මේ ලෝකයේ ගැන. ලොකු සංවේගයක් හටගත්තා. මේ හේතුවෙන්ම බුදුහාඳුර ධර්ම දේශනා කරද්දී නිතරම උත්සාහ කළේ
මේ දුගතිගාමී වෙනට අවකාශ තියෙන සත්‍යයන් සුගතියේ පිහිටවන්නට මේ සඳහා උන්වහන්සේ සම්මාදිට්ඨිය ලබා දුන්නා. සම්මාදිට්ඨිය මුල්ම පියවර තමයි කම්මසගතා සම්මාදිට්ඨිය. අපේ සිත මුල් වෙලා කයින් වචනෙන් සිතින් කරන කටයුතු වලට ඊට අනුරූප වූ විපාකෝ ආනිසංස ලැබෙනවා කියන කාරණය. මෙන්න මේ අවබෝධය ලබා දුන්නට පස්සේ ඒ ධර්මඥානයේ සහිත කෙනා හැකිතාක් දුරට සබ්බපාපසකරණම් කියපු විදිහට අකුසල වලින් හැකිතාක් මිදෙනවා. කුසල සූප සම්පදා. ඔහු හැකිතාක් දුරට කුසල කරන්නට විශේෂයෙන් දාන සීල භාවනා කියන ලෞකික කුසලයේ සඳහා යොමු වෙනවා. පින්නතුනි ඔබේ ජීවිතවලත් ඔබ කල්පනා කරලා බලන්න ජීවිතයේ කුමන අවස්ථාවක ඔබ මිය ගියොත් ඔබ සුගතියට යන්නට සම්පූර්ණ සෝදානන්ද කියලා බලන්න. මේක පින්නතුනි අපට හැමදෙනාටම තියෙන්න ඕන විශ්වාසනීයත්වය. බොහෝ පින්නතුන් දාන ආදී පින්දහම් කරනවා. නමුත් පින්නතුනි අභාග්‍ය තමයි ඒ පින්කම් කළා සමහර අයට සුගතිගාමි වෙන තරම් පුළුවන් කමක් නැහැ. ඇයි ඒකට හේතුව? පින්නතුනි ඇතැම් විට මහා කම්ම විභංග සූත්‍රය හැම කියවුවොත් ඔබ දකින්න ඇති. ඇතැම් කුසල් කරන අය දුගතිගාමි වෙනවා. මේකට හේතුව ඇයි? ඇතැම් විට අපි පින්කම් කළාට ඒ පින්කම් ඊටම ශක්තිමත් නැහැ පින්නතුනි, ප්‍රබල නැහැ. හුඟක් වියපහදම් කරනවා. කාලය, ධනය, ශ්‍රමය කැප කරනවා. නමුත් මානසික වේ සඳහා නිසිලස කැප නොවීම නිසා අපට ඉහළ මානසිකංශ ලැබෙන්නේ නැහැ. ඇතැම් විට අපි තෘෂ්ණා දෘෂ්ටි මාන ස්පර්ශ කරමින් මේ පින්කම් කරන නිසාම ඒ පින්කම් වල තියෙන කුසලයේ බලය අඩු වෙනවා. අන්න ඒ නිසා අප දානයක් දුන්නත්, සීලයක් රැක්කත්, භාවනාවක් කළත් නිතර මේක මනවින් කරන්නට ඕන. සකසා කරන්නට ඕන. සිය ශරීරය උපයෝගී කරගෙනම කරන්නට ඕන. ඒක නිතරම කරන්න ඕන. කර්මඵල අදහාගෙන කරන්නට ඕන. ඔබ දානයක් දුන්නත් ඒක ජීවිතේ ඕනම වෙලාවක සිහිපත් කරන්න පුළුවන් විදියට ඊටාම ශ්‍රද්ධාවෙන්, මහන්සියෙන් කැප වෙලා ධර්මානුකූලව ඔබ ඒක කරන්නට ඕන. ඒ දානය හුදෙක් දානෙන් නොනිවති. දානය සිහි කරලා ත්‍යාගානුස්සති භාවනාවක් වඩන මට්ටමට ඔබ ඒකට කැප වෙන්නට ඕන. ඔබ අම්මට තාත්තට සලකන එක සාමාන්‍ය මව්පිය උපස්ථානයක් විතරක් නෙවෙයි. ඒ ඔබ දෑතින් දීපු පරිත්‍යාගයන් අම්මා තාත්තා වෙනුවෙන් ජීවිතේ ඊටාම දුෂ්කර අවස්ථාවකදී සිහි කරන්න පුළුවන් මට්ටමට ඔබ සාර්ථකව ඔබ ගුණවත් ඒක කරන්නට ඕන. ඔබ ස්වාමීන් වහන්සේ කෙනෙකුට දෙන පූජාව, දානය හුදෙක් සංඝසතු දානයක් විතරක් නෙවෙයි. ඒක සංඝ ගුණ සිහිපත් කරමින් සංඝානුස්සති වහනක් විදිහට ඒක කරන්නට ඕන. ඔබ රකින්න සීලය, ඒ සීලේ සිල්පද නිතර සිහි කරමින් තමන් රකින්න සිල්පද ගැන අවධානයෙන් සතුටින් ඒක කරන්නට ඕන. සීලානුස්සති භාවනාවක් වැඩෙන විදිහට. ඔබ ශ්‍රවණය කරන ධර්මයේ ශ්‍රවණය කිරීමෙන් කුසලයක් සිදු කරගන්න විතරක් නෙවෙයි. ඒ ධර්මයේ ගුණ ආනිසංස සිහි කරමින් ස්වාඛාත ආදී ගුණයන් සිහිපත් කරමින් ධර්ම ශ්‍රවණය කරන්නට ඕන. ධම්මානුස්සති භාවනාවක් වැඩෙන ආකාරයට. ඒ ඉහළම ඵලයේ විදියට ඔබ දක්ෂ වෙන්නට ඕන. ධර්ම ශ්‍රවණයේ ධම්මානුස්සතියක් ඔස්සේ ධම්මවිජය සම්බොජ්ජංගයක් කරගන්න මට්ටමට ඉහළ තලයකට ඔසවා තබන්නට ඔබ දක්ෂ වෙන්නට ඕන. පින්වතුන් නිතරම දෙවියන්ට පුණ්‍යානුමෝදනා කරනවා. දෙවියන්ට පුණ්‍යානුමෝදනා කිරීම හුදෙක් දෙවියන්ගෙන් ආශිර්වාද ලබා ගන්න දෙයක් විතරක් නෙවෙයි. දෙවියන්ට පුණ්‍යානුමෝදනා කරන අවස්ථාවේදී දෙවියන් කොයි වගේ පින්කම් කරලද මව්පිය උපස්ථානයේ, දානය, සිල්වන්ත බව, වැඩිහිටියන් පිදීම, මසුරු මල දුරු කිරීම, කේලම් කීමෙන් වැළකීම මෙවැනි කුසල් කරලා නේද දෙවියන් ඒ ලෝකෙ ඉපදුනේ කියලා දෙවියන් සුගතිගාමි වෙනට හේතු වෙච්ච කර්මයන් සිහි කරමින් ඔබ දෙවියන්ට පුණ්‍ය අනුමෝදනා කිරීම දේවතානුස්සති භාවනාවක් දක්වා ඉහළ තලයකට ගෙන යන්නට ඕන. මෙන්න මෙහෙම වුණොත් තමයි පිනතුනි සැබෑ ලෙසම අපට ජීවිතයේ සුගතිය කියන එක ස්ථාවර වෙන්නේ. ජීවිතයේ කරදරයක් ඇති වෙච්ච අවස්ථාවකදී, ලෙඩක් රෝගයක් ඇති වෙච්ච අවස්ථාවකදී, මහලුවේ එක්තැන් වෙච්ච මොහොතේදී, මරණාසන්න වෙච්ච අවස්ථාවේදී හරියට වලාකුලෙන් නික්මෙන සඳක් වගේ, පුන් සඳ වගේ ඔබේ ජීවිතයේ සුල සිද්ධ කරපු මෙවැනි සුවිශේෂී කර්ම ඔබට මතක් වෙන්නට ඕන. අම්මට තාත්තට සලකපු ආකාරය, කටින පින්කම් කරපු ආකාරය, සංඝසතු දානමේ පින්කම් කරපු ආකාරය, ලේදන් දීපු ආකාරය, ධර්ම දේශනා පවත්වපු ආකාරය, විහාරස්ථාන ගොඩනගන්නට උදව් කරපු ආකාරය, දුප්පත් දරුවන්ට සලකපු ආකාරය, ලෙඩ වෙච්චයට සලකපු ආකාරය, වැඩිහිටියන්ට උපස්ථාන කරපු ආකාරය, මෙවැනි කරුණ පින්නතුන ඔබ ජීවිතයේ කරපුවා නිතිපතාම සිහි කරලා ඒ කුසල අලුත් කරගන්න.
කුසලයේ දිනු කරගන්න අනුමෝදන් වෙන්න. මෙහෙම කරනකොට තමයි සැබෑ ලෙසම අපට සුගතිය ස්ථාවරයි කියලා සෑහීමකටපත් වෙන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් මේ කරුණ සඳහන් කළේ ඔබ හැකිතාක් දුරට දානය පුහුණු කරන්න. සාමාන්‍ය ආමිෂ දානය විතරක් නෙවෙයි අබේ දානය මට්ටමට ඒක දිනු කරන්න. අබේ දානියත් ඉහළට ගිහිල්ලා ධර්ම දානය, සබ්බ දානං ධම්ම දානං ජිනාති කියපු ආකාරයට හැකිතාක් දුරට ධර්ම ඥාණයෙන් අනිත් අයට අනුග්‍රහ කරන්න ධර්ම දානමය පින්කම් සිදු කරන්න. නිතිපතම පංචශීලයේ රකින්න තිසරණ ගත වෙන්න. බුද්ධ ධම්ම සංඝ කියන තෙරුවන් සරණ ගිහිල්ලා නිතරම ත්‍රිවිධ ඇසුරු කරමින් සිහි කරමින් වාසය කරන්න. ඔබ රකින්න පංචශීලයේ නිතර සිතන්න. නිතිපතාම සීල සත්‍යෝ සුවපත් වෙත්වා කියන ප්‍රාර්ථනාවෙන් කාලය ගත කරන්න. ඔබට හුරු පුරුදු සමත භාවනාවක්, බුදුගුණ භාවනාව, ධම්මානුසතිය, අසුභ භාවනාව, මරණානුසතිය, ආනාපාන සතිය, මෛත්‍රී භාවනාව මේ වගේ කමඨහනක් ජීවිතය හුරු පුරුදු කරගන්න අඛණ්ඩ වේග සිද්ධ කරන්න. මෙහෙම කරනකොට පින්නොතින ඔබට මේ ජීවිතය වශයෙන්ම ඔබට ජීවිතේ ලස්සන දකින්න පුළුවන්. දාන ආදී මෙවැනි පින්කම් සිද්ධ කිරීම සඳහන් කරන්නේ චිත්ත අලංකාරං චිත්ත පරිකාරං කියලා. මේක සිත අලංකාර කරන දේවල්. සිතට දෙන පිරිකර, සිතට ලබා දෙන තෑගි, සිතට ලබා දෙන ආහාර වශයෙන් ඔය බුදු පියාණන් වහන්සේ අපට දේශනා කළේ. ඉතින් මෙලෙස සුගතියෙන් අපි ස්ථාවර වෙන ගමන් අපි ඊළඟ පියවර වෙන මේ සංසාර චක්‍රයේම නිදහස් වෙන ක්‍රමය බුදුහාඳුරන්ගේ ධර්ම දේශනාව අනුව අප අසා දැනගන්නට ඕන. සර සූත්‍රයෙන් පැහැදිලි කරන්නේ සර නැත්නම් මේ කෙලෙස් ඕගයන් කාමෝග, ditthියෝග, භවෝග, අවිජ්ජා ඕග කියන මෙන්න මේ සතර මහා ඕගයන් නොපිහිටන ස්ථානය ගැන සඳහන් කරන්න. ඒ වගේම වට්ට හේවත් වැස්ස, කෙලෙස් වැස්ස, ක්ලේශ වැස්ස, කර්ම වැස්ස, විපාක වැස්ස කියන කර්ම, ක්ලේශ, විපාක කියන මෙන්න මේ ත්‍රිවිධ වර්ෂාවන් පතිත නොවන ස්ථානය ගැන සඳහන් කරන්න. ඊළඟට අපි භෞතික ඇසුරු කරමින් ඉතර ඉන්නේ පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රස ඕජා මේ වගේ භෞතික තත්ත්වයන් මත අපි නිතර යැපෙමින් ඉන්නේ. අපේ සිත නිතරම රූපයක් එක්ක ගැට ගැහිලා තියෙන්නේ. මෙන්න මේ සතර මහා භූත රූපවල සිත බැස නොගන්නා ලෙසත් අතීත කර්ම ලෙස හටගත්තා වූ නාම රූප දෙක නිරුද්ධ වීම නුවණින් දැකීම දක්වාමත් අපි අපේ හිත දිනු කරගන්න ක්‍රමයයි බුදුරජාණන් වහන්සේ අපට දේශනා කළේ. මේ සර සූත්‍රයට ඊටාම ළඟ යන සූත්‍රයක් තියෙනවා පින්නතුනි. සංයුත්ත නිකායේ හැම දේවතා සංයුත්තේහි ජටා සූත්‍රය. වරක් දෙවි කෙනෙක් ඇවිල්ලා බුදුරජාණන් වහන්සේගෙන් අහනවා මේ ලෝකේ ඉන සත්‍යයන් ඇතුළතත් ගැට පිටතත් ගැට තියෙන්නේ. මේ අභ්‍යන්තර සහ බාහිර ගැටළු වලින් නිදහස් වෙන මාර්ගය මොකක්ද කියලා. භාගතුන් වහන්සේ දේශනා කරන්නේ සීලේ පතිට්ඨය නරෝසපඤ්ඤෝ චිත්තං පඤ්ඤංච භාවයන් ආතාපි නිපකෝ බික්ඛු සෝයිමන් විජටේ ජටන් කියලා. යත නාමංච රූපංච අසේසං උපරුජ්ජති පටිගං රූප සංඥංච එත්තේ සා චිද්දතේ ජටන් කියලා සඳහන් කරනවා. යම් කෙනෙක් සීලය ආරක්ෂා කරනවා නම් දර්ශනින් යුක්තව සමාධි ප්‍රඥා වඩනවා නම් නාම රූප දෙක කිසි තැනක පිහිටා නොපිහිටනවා නම් ඒ වාගේම පටිගය ස්පර්ශය අවිද්‍යා සාගතව හට නොගන්නවා නම් රූප සංඥාවෙ හිත බැස නොගන්නවා නම් නාම රූප දෙකෙන් නිදහස් වෙනවා නම් මෙන්න මේකයි කෙලෙස් ගැටයෙන් නිදහස් වෙන්නට අභ්‍යන්තර සහ බාහිර සියලු ගැටවලින් නිදහස් වෙන මාර්ගය ලෙස ජටා සූත්‍රයේදී බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරන්නේ. ජටා සූත්‍රයේ ඊටාම ළඟ යන සූත්‍රයක් තමයි මේ සර සූත්‍රය කියලා කියන්නේ. පින්නතුනේ අපි මේ සූත්‍රයේ ඊටාම වැදගත් පද කීපයක් තියෙනවා. එකක් තමයි සර කියන එක. සර කියන්නේ සැඩපහර කියන එක. ඊළඟට වට්ට කියන එක, වැස්ස කියන එක. මේ වට්ට කියන එක සංසාර වට්ටයටත් කියනවා. ඊළඟට වැස්සට කෙලස් නැමැති වැස්සටත් කියනවා. ක්ලේශ, කර්ම, විපාක විදියට තියෙන මේ ත්‍රිවිධ වට්ටයන් ගැන ධර්මයේ සඳහන් වෙනවා. ඊළඟට නාම රූප නිරෝධය ගැන සඳහන් වෙනවා. ඊළඟට පඨවි ආපෝ තේජෝ වායෝ පිහිටා නොගන්නා ස්ථානය ගැන සඳහන් වෙනවා. මෙන්න මේ කරුණු තැන ටික තමයි විශේෂයෙන්ම ඔබ අවධානයෙන් අහන්නට ඕන. මෙහෙම කියනකොට ඔබට හිතෙයි කොතනද මේ පඨවි ආපෝ තේජෝ වායෝ කියන සතර මහා භූත රූප බැස නොගන්න මට්ටමින් ඉන්නේ කියලා.
එහෙනම් අපට මේ රූපය අසුරු නොකරද අපි ඉන්නේ? ඇසෙන් රූප නොබලන්නද මේ බුදුහාඳුර දේශනා කරන්නේ? කන්න බොන්න එපා කියලාද මේ කියන්නේ? නැත්තම් මේ ජීවිතය නැති කරගන්නද මේ කියන්නේ කියලා ඔබට ප්‍රශ්නයක් නැගී. නමුත් එහෙම දෙයක් නෙවෙයි පින්තුනි මේ කියන්නේ. මේ කියන්නේ සම්පූර්ණයෙන්ම අපේ මානසික පරිවර්තනයක් සිදු කරගන්න ආකාරය මේ සඳහන් කරන්නේ. ඊට කලින් පින්තුනි අපි තේරුම් ගන්නට ඕන අද අප සිටින තත්ත්වය මොකද්ද කියලා. අප බොහෝ දෙනෙක් ඉන්න මානසිකත්වය මොකද්ද කියන එක තේරුම් ගන්න. අපේ ජීවිතේ ඇත්තටම මේ මොහොතේ අද දවසේ මොකද්ද වෙන්නේ කියන එක නුවණින් තේරුම් ගන්න ධර්මානුකූලව. අපි ඇස දල්වලා බලනකොට ඇහැට රූපයක් පේනවා. චක්කුංච පටිච්ච රූපේ චුප්පජ්ජි චක්කු විඤ්ඤාණං ආදි වශයෙන් සඳහන් වෙනවා. ඊළඟට තින්නම් සංගති පස්සෝ කී විදිහට මේ තුනේ එකතුවෙන් ස්පර්ශය හට ගන්නවා. පස්සපච්චා වේදනා. මේ තුලින් වේදනා හට ගන්නවා. මේක තමයි සාමාන්‍යයෙන් සිදුවන දේ. මේ කියන්නේ පින්වත්නි අතීත කර්ම විපාක විදියට මුලින්ම හටගන්න ස්කන්ධ පංචකය ගැන මේ කියන්නේ. ඇහැට රූපයක් දකින අවස්ථාව, කනට ශබ්දයක් අහන අවස්ථාව, නාසයට ගඳ සුවඳක් විඳින අවස්ථාව, දිවට රසයක් විඳින අවස්ථාව, ශරීරයට පහසක් ලබන අවස්ථාව, මනසට සිතුවිල්ලක් එන අවස්ථාව මුල් අවස්ථාව විදියට. අතීත කර්ම විදියට මේ විපාක මට්ටම තියෙනවා. මේ විපාක මට්ටම කුසලයක්වත් අකුසලයක්වත් නෙවෙයි. ඒ වගේම මේක සැපක්වත් දුකක්වත් නෙවෙයි. මේක හුදෙක් විපාක මාත්‍රයක් විතරයි. නමුත් මේක පිනුතුනි ඊටාම ශනිකයි. මේ අවස්ථාවේදී හටගන්න විඥාණය ස්කන්ධ පංචකයක් විදියට විපාක මට්ටමින් හටගන්න මුල්ම ස්කන්ධ පංචකය එතනම හටගෙන නිරුද්ධ වෙනවා කර්ම විපාක විදියට. අපට ඒ මොහොතේදී පින්නතුනි සැබවින්ම අපට රූපය හඳුනා ගන්නවත් බෑ. අපි හිතනවා අපි ඇසින් රූපයක් දකිනවා කියලා. අපි හිතනවා චක්කු විඤ්ඤාණයෙන් මේක තේරුම් ගන්න කියලා. නමුත් පින්නතුනි ධර්මයේ ඊටාම පැහැදිලිව සඳහන් කරනවා න පංචහි විඤ්ඤාණේහි කේනච ධම්මා පටිවිජානාති කියලා. අඤ්ඤතර අබිනිපාතමත්තා කියලා. මේ පංච විඤ්ඤාණයෙන් කිසිදු දෙයක් දැනගන්න බෑ කියලා. එහෙනම් ඔබ හිතයි චක්කු විඤ්ඤාණය කියන්නේ මොකද්ද කියලා? චක්කු විඤ්ඤාණයෙන් ඊටාම ප්‍රාථමික මට්ටමේ අවබෝධයක් විතරයි එන්නේ. අද අපි යමක් තේරුම් ගන්න මට්ටම වෙනකොට පින්නතුනේ ඒක අපි තේරුම් ගන්නේ චක්කු විඤ්ඤාණයෙන්වත්, සෝත විඤ්ඤාණයෙන්වත්, ගහන විඤ්ඤාණයෙන්වත්, ජීවහා විඤ්ඤාණයෙන්වත්, කාය විඤ්ඤාණයෙන්වත් නෙවෙයි. අද අපි යමක් තේරුම් ගන්නේ මනෝ විඤ්ඤාණයෙන්. මනෝ විඤ්ඤාණයෙන් තේරුම් ගන්න විතරක් නෙවෙයි. අපි එලෙස මනෝ විඤ්ඤාණයෙන් තේරුම් ගන්නකොට මුල් අත්දැකීම ඇසින් රූපයක් දකිනවා නම් ඇස රූපයේ චක්කු විඤ්ඤාණය චක්කු සම්පස්සය චක්කු සම්පස්සජා වේදනා කියන මේ මුල් අවස්ථා ගානම පසු කළ ගිහිල්ලා ඊට පස්සේ හටගන්න විපාක මනෝ ධාතුවත් විපාක මනෝ විඤ්ඤාණයත් කියන මේ අවස්ථා ගානම පසු කළ ගිහිල්ලා ඒ ආරම්භය ඇතිවෙච්ච සංඥා වේදනා දෙක මන ආයතනෙන් සිහිපත් කිරීම වශයෙන් මනෝ විඤ්ඤාණයෙන් දැක ගන්න අවස්ථාවක් තමයි අපි රූපයක් හඳුනාගත්ත කියන්නේ, ශබ්දයක් හඳුනාගත්ත කියන්නේ, ගඳ සුවඳක් හඳුනාගත්ත කියන්නේ. පින්තුනි මේක අපි ශ්‍රද්ධාවෙන් අදහන්නට ඕන. මේකට තමයි පුබ්බේ අනුනුස්සතේසු ධම්මේසු කියන්නේ. බුදුහාඳුරන්ට පෙර නොයසු විරුවක් දහමක් පහළ වුණා කියන්නේ මෙන්න මේක. සද්ධාති තථාගතස්ස බෝධින් කියන්නේ මේකයි. බුදුරජාණන් වහන්සේගේ තථාගතත්වයේ විශ්වාස කරනවා කියන්නේ මේකයි. අපි බුදු ගුණ වලට තියෙන විශ්වාසය විතරක් නෙවෙයි පින්තුනි. මෙන්න මේ ධර්මයේ සියුම්ම කරුණ ගැන බුදුහාඳුර දේශනා කරපු අනුශාසනය ගැන අපේ බලවත් විශ්වාසයක් තියෙනට ඕන. සම්පූර්ණ ආධ්‍යාත්මික ගමන මඟ විවර වෙන්නේ මෙන්න මේ ධර්ම අවබෝධය සහිතව ඇතිවන ශ්‍රද්ධාව පිළිබඳව නැත්නම් විශ්වාසයත් එක්කයි. එතකොට අද අපට මොකද්ද වෙන්නේ? අපි ඇසෙන් රූපයක් දකිනවා. ඒ රූපය දකින අවස්ථාවේදී එතනම නිරුද්ධ වෙලා යනවා. කර්ම විපාක විදියට ඒක සැපක්වත් දුකක්වත් නෙවෙයි. ඒක තමයි පබස්සර මිදම් බික්කවේ චිත්තං කියන්නේ මෙන්න මේ මුල් අවස්ථාව. මුල් අවස්ථාවේදී හටගන්න ස්කන්ධ පංචකයේ තියෙන විඥානය තමයි ප්‍රභාස්වර විඥානයක් කියලා කියන්නේ. මේ විඥානය පිරිසුදු විඥානයක්. නමුත් පංචකෝ ආගන්තුකේහි උපක්ඛලිට්ඨේහි උපක්ඛලිට්ඨං කියලා කියනවා. ඒ හටගෙන නිරුද්ධ වෙන ස්කන්ධ පංචකය අපි නොදැන හිටියොත් මේ යථාර්ථය තේරුම් නොගෙන හිටියොත් ඇතැම්මට කලින් දැනගෙන හිටියත් වර්තමාන මොහොතේ සිහියෙන් නුවණින් නොසිටියොත් මොකද වෙන්නේ? ඒ නිරුද්ධ වෙච්ච ස්කන්ධ පංචකම අවිද්‍යාවෙන් නැවත ඔසවා ගන්නවා. ඔසවලා අරගෙන බාහිරට අපි බලනවා.
බලපු ගමන් අපිට වර්තමානයේ තියෙන රූපයක් විදිහට මේ ඇසින් පේනවා. ඔබ මේ වෙලාවේ දකින රූපය දැක්කොත් ඔබට හිතෙන්නේ මේ මොහොතේ පේන රූපය ඔබ දකින්නේ කියලා. ඔබට මේ මොහොතේ එන ශබ්දය ඔබ ඇහෙනකොට හිතන්නේ මේ වර්තමාන මොහොතේ ඔබට මේ ඇහෙන්නේ කියලා. නමුත් පින්වතුනි, ඔබේ දැසට මේ මොහොතේ පේන රූපය ඔබ හඳුනා ගන්නකොට ඒ මුල් අවස්ථාව නිරුද්ධ වෙලා ඔබ හඳුනාගන්නේ මනෝවිඥානය. ඔබේ දසවන් වලට ඇහෙන මේ ශබ්දය ඔබ හඳුනාගන්නේ සෝත විඥාණයෙන් නෙවෙයි. මේ ශබ්ද අර්ථ විග්‍රහ කළ ඔබ හඳුනාගන්නේ මනෝවිඥාණයෙන්. ඒ විතරක් නෙවෙයි. මේ මනෝවිඥාණයෙන් හඳුනා ගන්න අවස්ථාවේදී අර රූපය අහුත්වා සම්බුතං හුත්වා නවවිසති කියපු ආකාරයට පෙර නොතිබී හටගෙන ඉතුරු නැතුවම නිරුද්ධ වෙලා තියෙනවා. අන්නේ ඉතුරු නැතුවම නිරුද්ධ වෙච්ච අවස්ථාවකදී අපි මේ මනෝවිඥාණයෙන් තේරුම් ගන්න අවස්ථාවක් මේක. මෙන්න මේක නොදැන ගත්තොත් අවිද්‍යාව සාගතව ඇස දැල්ලා බැලුවොත් අපිට හිතෙන්නේ දැන් පේන රූපයක් කියලා බලනවා. බලපු ගමන් මොකද්ද වෙන්නේ? අපි බාහිර සතර මහා භූත රූපයේ හිත බැස ගන්නවා. හිත බැසගත්තොත් අවිද්‍යාව පත්‍ය සංඛාරා සංඛාර පත්‍ය විඥානං විඥාන පත්‍ය නාම රූපං ආදී වශයෙන් මේ පටිසමුපාදේහි අනුලෝමගාමී ප්‍රතිපදාවේ සියලුම පියවරවල් ගිහිල්ලා අපි අවසන් වෙන්නේ ජරා මරණ ස්පර්ශ කරමින්. මේක තමයි යථාර්ථය. මේ කියන්නේ අපි සංසාර චක්‍රය තුල ඉන්නවා. මේ තුල ඉඳගෙන අපට ඇතැම්මට අපුඤ්ඤාවි සංඛාර වලින් වැළකීලා ධර්ම ශ්‍රවණය කරන හැටියට ඇතැම්මට පුඤ්ඤාවි සංඛාර කරන්න පුළුවන්. දානයක් දීලා ස්වාමීන් වහන්සේලා ගැන හිතේ තියෙන්න පුළුවන්. විහාරස්ථානයකට උදව්වක් කරලා ඒ උදව් කරපු ස්ථානය ගැන සිතමින් ඔබට ඉන්න පුළුවන්. ඔබට මෛත්‍රී භාවනා වඩමින් සීල සත්‍යෝ සෝපත් වෙත්තා කියලා පුඤ්ඤාවි සංඛාර කරන්න පුළුවන්. නමුත් ඒත් ඔබ භවය තුල ඉන්නේ අවිද්‍යාව තුල ඉන්නේ. නැත්නම් ඔබට ආනෙන්ජාභි සංඛාර සිද්ධ කරන්න පුළුවන්. ආකාසානංචායතන, විඥානංචායතන, ආකින්චඤ්ඤායතන, නේව සංඥානා සංඥායතන ආදී වශයෙන් දැක්වෙන මේ අරූප ධානය ලබන්න පුළුවන් ආනෙන්ජාභි සංඛාර විදියට. එහෙම වැඩුවත් අපි ඒත් ඉන්නේ අවිද්‍යාව තුල. එක්ක අපි බාහිර රූපය තුල බැසගෙන ඉන්නේ. නැත්නම් අපි අභ්‍යන්තර මනස අරගෙන මේ මනස නිට්ටයයි කියන නිට්ටය පදනමේ ඉන්නේ. ගත්තු ගමම ඒ මනස දකින්න අභ්‍යන්තර පුද්ගලයෙක් අපට පැනවිලෙන්නේ අපි අන්ත දෙයක කොටු වෙලා ඉන්නේ. ඒ කියන්නේ අපි තව දුරටත් අවිද්‍යාව නිසා භවය තුල සංසාර චක්‍රය තුල ඉන්නවා කියන කන්නේ කියන්නේ. එතකොට බුදුරජාණන් වහන්සේ අපට මේ නාම රූප දෙක නිරුද්ධ කරන මාවත නැත්තම් පඨවි ආපෝ තේජෝ වායෝ කියන මේ ස්කන්ධ පංචකයෙන් නිදහස් වෙන මොකද දේශනා කළේ? මෙන්න මේක නෝනින් දකින්නට ඕන. දකින්නකොට මොකද්ද වෙන්නේ? අපි හරියට මේ ගැන අවබෝධයෙන් සුතමේ ඥාණයෙන් අවබෝධය ලබාගෙන ඇසට රූපයක් පේනකොටම අපි දැක්කොත් මේ නිරුද්ධ වෙච්ච රූපයක් මේ දකින්නේ කියලා අපිට බාහිර රූපය බලන්න පුළුවන්. බැලුවට අපි දන්නවා මේ වෙලාවේ නිරුද්ධ වෙච්ච රූපයක් මේ දකින්නේ කියලා. අපිට පිනොතින කිසිදාක රූපයට වර්තමානයේ ළඟා වෙන්න බෑ. ඇසෙන් රූපය දකින්න බලන්න පුළුවන්. හැබැයි බැලුවට ඒක හුදෙක් අබිනිපාත මාත්‍රේ විතරයි. ඒක තේරුම් ගන්න මනසින් තේරුම් ගන්නකොට කවදාවත් අපට රූපය තුල වර්තමානයේ ඉන්න බෑ. අපට හිටගෙන ඉන්න ස්ථානයේ කවදාවත් දකින්න බෑ. හිටගෙන ඉන්න ස්ථානයේ වාඩි වෙලා ඉන්න ස්ථානයේ දකින්න නම් එතනින් ඉවත් වෙන්නට ඕන. ඉවත් වුණොත් තමයි එතන පේන්නේ. එතකොට ඒ අපි දකින්නේ හිටගෙන නැත්තම් ඉඳගෙන ඉන්න ස්ථානය නෙවෙයි කලින් ඉඳගෙන හිටිය ස්ථානය. අන්න ඒ වගේ අපි නිතරම දකින්නේ නිරුද්ධ වෙච්ච රූපයක් අපි මේ දකින්නේ. මෙන්න මේක හරියට දැක්කොත් අපට රූපෙන් නිදහස් වෙන්න පුළුවන්. මෙන්න මේකයි පළවෙනි අවබෝධය. එතකොට රූපෙන් නිදහස් වෙන විදිහේ දර්ශනයක් අපිට තියෙන්න ඕන කියන්නේ මෙන්න මේකයි. ඒ විතරක් නෙවෙයි. අපි රූපයෙන් එක පැත්තකින් නිදහස් වෙන ගමන් අනිත් පැත්තෙන් මනසිනුත් නිදහස් වෙන්නට ඕන. මෙහෙම හිතන මනසත් මේ මොහොතේ හටගෙන නිරුද්ධ වෙන මනසත් ඒ මනස සීකරන වෙනම පුද්ගලෙක් ඉන්නව නෙවෙයි. මේ සිහි කිරීමම තමයි අපේ ලෝකය කියලා තේරුම් ගන්නට ඕන. ඒක අනාත්ම වූ ස්වභාවයක්, අනිත්‍ය වූ ස්වභාවයක්. මේ වර්තමානයේ තමා තේරුම් ගන්න මේ ස්කන්ධ ටිකත් මේ මොහොතේ හටගෙන නිරුද්ධ වෙන ස්වභාවයක් කියලා අපි දකින්නට ඕන. පින්වතුනි මෙන්න මේක තමයි අර පඨවි ආපෝ තේජෝ වායෝ කියන හතරෙන් නිදහස් වෙන වගේම ඒ සහිතව නාම රූප දෙකිනුත් නිදහස් වෙනවා කියන්නේ. නාමය කියන්නේ මොකද්ද? පස්ස වේදනා සංඥා චේතනා මනසිකාර. නැත්තම් වේදනා සංඥා සංඛාර කියන ස්කන්ධ තුන. තවත් විදිහකින් කියනවා නම් ස්කන්ධ හතරක් විදිහටත් අපිට මේ නාමය විස්තර කරන්න පුළුවන්. ඒකට මානසික පැත්ත.
මානසික පැත්තේ රූපයේ පැත්තෙන් දෙකෙන්ම නිදහස් වෙන ක්‍රමය බුදුරජාණන් වහන්සේ මේ දේශනා කළේ. පින්නතුනි දැනටත් ඇත්තටම අපේ රූපේ නිරුද්ධ වෙච්ච මොහොතක මේ ඉන්නේ. නමුත් අපි අවිද්‍යාවෙන් මේක පිළිගන්න සූදානම් නැහැ. අපි තවමත් හිතන් ඉන්නේ කුමක් හෝ දෙයක් සිහි කරනකොට ඒ සිහි කරන රූපයේ ලෝකෙ කොහෙද තියෙයි කියලා. පින්නතුනි අපි කුමන රූපය කියන්නේ ඇහැට පේන රූපේ විතරක් නෙවෙයි. කනට අහන ශබ්දයක් රූපයක්. නාසයට එන ගඳ සුවඳත් රූපයක්. දිවට දකින රසයත් රූපයක්. ශරීරයට ලැබෙන පොට්ටබ්බයත් ස්පර්ශයත් රූපයක් විදිහට සැලකන්නේ. ඇසත් රූපයක්. කන නාසය දිව ශරීරය මේව රූපය පදනම් කරගෙන තියෙනවා. මේ හැම දෙයක්ම පින්නතුනි අහුත්වා සම්බුතං හුත්වා නබවිසති. මේ වකණ්ඩව යන දේවල් නෙවෙයි. ඒ මොහොතේ හේතු නිසා හටගෙන හේතු නිරුද්ධ වීමෙන් ඉතුරු නැතුවම නිරුද්ධන ස්වභාවයක් තමයි මේ අප පරිහරණය කරමින් ඉන්නේ. මේ මොහොතේත් අපි රූපයෙන් නිරුද්ධ වෙච්ච අවස්ථාවක ඉන්නේ. නමුත් අපි අවිද්‍යාවෙන් අරගෙන නිසා අපි රූපයෙන් නිදහස් වුණා කියලා කියන්නේ. එතකොට අපේ මොකද්ද වෙන්නේ? අපි නුවණින් දකිනකොට වෙන්නේ මෙන්න මේ යථාර්ථයට අපි හිත තියනවා. හිත තිබ්බට පේන උතනින් දිගට එන්න පුළුවන් කමක් නැහැ. නැවත අපි අර කෙලස් ගොඩටම අවිද්‍යාවටම වැටෙනවා. මේ අවිද්‍යාව ගොඩට නිතර වැටෙන නිසා තමයි අපි අඛණ්ඩව සිහිය නුවණ දිනු කරන්නට ඕන. අඛණ්ඩව අපි සතර සතිපට්ඨානය තුල වාසය කරන්න ඕන මේකයි. නාම රූප දෙකෙන් නිදහස් වෙනවා කියලා කෙනෙකුට හිතෙනකොට එහෙනකොට හිතෙන්න පුළුවන් එහෙනම් අපි රූපය අත්හරින්න ඕනද? නැත්නම් අපි බලන රූප ශබ්ද ආදීන් අයින් වෙන්න ඕනද කියලා ඔබට හිතෙන්න පුළුවන්. පින්නතුනි ඔබේ ඇහැට රූපයක් පතිත වෙනවා නම් ඒක ඔබට කර්ම විපාක විදියට ලැබෙන දෙයක්. ඇතැම් විට ඔබට කුසල විපාක විදියට ලැබෙන දෙයක්. ඒක ලස්සන රූපයක් පේන අවස්ථාවක්. ඔබට යහපත පිණිස හේතු වන දෙයක් ස්පර්ශ වෙන අවස්ථාවක්. ඇතැම් විට ඔබ කුසල විපාකයෙන් ලබන දෙයක්. ඒ කුසල විපාකයට බුදුහාමුදුරුවෝ නිග්‍රහ කළේ නැහැ. රූපයට නිග්‍රහ කරේ නැහැ බුදුහාමුදුරුවෝ. රූපයට නිග්‍රහ කරේ අවිද්‍යාවෙන් ගන්න රූපයට නිග්‍රහ කළේ. කර්ම විපාක විදියට ලැබෙන රූපයට නිග්‍රහ කරේ නැහැ. කර්ම විපාක විදියට ලැබිලා තියෙන ඇසට නිග්‍රහ කළේ නැහැ. ඇස ප්‍රහාණය කරන්න කියලා කියන්නේ රූපය ප්‍රහාණය කරන්න කියලා කියන්නේ ඇස ගිනිගෙන තියෙන දෙයක් කියලා කියන්නේ රූපය ගිනිගෙන දෙයක් කියලා කියන්නේ අර ස්කන්ධ පංචකයේ මුල් ස්වභාවය විදියට හට ගන්නා වූ විපාක මට්ටමේ රූපයටවත් ඇසටවත් නෙවෙයි. ඇස ගිනිගෙන දෙයක්, රූපය ගිනිගෙන තියෙන දෙයක්. ඒ ඇස රූපය දුරු කරන්න, චක්කු විඥානය දුරු කරන්න කියලා කියන්නේ අර විපාක මට්ටම දුරු කිරීම නෙවෙයි. එහෙනම් ඒ විපාක මට්ටමේ දේ නිරුද්ධ වුණාට පස්සේ ඒක ඇති දෙයක් හැටියට අවිද්‍යාවෙන් ගන්න ඇස, අවිද්‍යාවෙන් ගන්න රූපය, අවිද්‍යාව සහගතව ගන්න චක්කු විඥානය මෙයයි දුකට හේතුව. මෙන්න මෙයයි බුදුහාමුදුරු දුරු කරන්න කියලා කියන්නේ. පින්තුන් අහලා ඇති මජ්ක්‍ධිම නිකායේ තියෙන ඉන්ද්‍රිය භාවනා සූත්‍රය. ඉන්ද්‍රිය භාවනා සූත්‍රයේ දැක්වෙනවා පාරාසරිය කියන බ්‍රාහ්මණයෙකුගේ ශිෂ්‍යයෙක් උත්තර කියන මානවකයා භාගතුන් වහන්සේ ඉස්සරහට ඇවිල්ලා සඳහන් කරපු කාරණයක්. බුදුහාමුදුරුවෝ මේ මානවකයෙක්ගෙන් අහන ඔබේ ශාස්ත්‍රවරයා කොහොමද ඔබට ඉන්ද්‍රිය සංවරය දේශනා කරන්නේ කියලා. ඔහු කියනවා ස්වාමීනි මගේ ශාස්ත්‍රවරයා, මගේ ගුරුවරයා පාරාසරිය බ්‍රාහ්මණයා ඉන්ද්‍රිය සංවරය විදිහට කියන්නේ ඇසෙන් රූප නොබල ඉන්න, කනෙන් ශබ්ද නොහා ඉන්න කියලා. මේ අවස්ථාවේදී බුදුහාමුදුරුවෝ ප්‍රශ්නයක් කරනවා. මානවකයා ඇසෙන් රූප නොදක ඉඳීම ඉන්ද්‍රිය සංවරය නම්, කනෙන් ශබ්ද නොහා ඉඳීම ඉන්ද්‍රිය සංවරය නම්, උපතින් අන්ධය, උපතින් බිහිරි අය, භාවිත ඉන්ද්‍රිය පුද්ගලයන්ද ඉන්ද්‍රිය සංවරය කරපු පුද්ගලයන්ද කියලා ඔහුගෙන් ප්‍රශ්න කළා. මේ උත්තර කියන මානවකයට ඒ වෙලාවේ නිරුත්තර වුණා. ඔහුට උත්තරයක් දී ගන්න බැරුව ගියා. ඇසට ලක්වන රූප නොබලා ඉඳීම ඉන්ද්‍රිය සංවරය නම් නොපෙනෙන කෙනා, ඇස් දෙක වහගෙන ඉන්න කෙනා ඉන්ද්‍රිය සංවර යුක්ත කෙනෙක් වෙන්නට ඕන. භාවිත ඉන්ද්‍රිය පුද්ගලෙක් වෙන්නට ඕන. නමුත් බුදුදහමෙහි ඉන්ද්‍රිය සංවරයක් ගැන සඳහන් කරනවා. චක්කුණා රූපං දිස්වාන නිමිත්තක් ගාහි කියලා සඳහන් කරනවා. ඒ කියන්නේ කෙලෙස් සහගත ස්පර්ශ කරන්න එපා කියන එක කියන්නේ රූප නොබල ඉන්න කියන එක නෙවෙයි. ඒ වගේම වෙන් වෙලා සිටීම සාමාන්‍යයෙන් ප්‍රාථමික මට්ටමේ උපක්‍රමයක් විදිහට අපි කරනවා. නමුත් ඒකෙන් සම්පූර්ණයෙන්ම සමුච්ඡේද වශයෙන් අනුසය මට්ටමින් එපමණකින් කෙලෙස් ප්‍රහීන කරන්න පුළුවන් කමක් නැහැ. අනුසය මට්ටමින් කෙලෙස් ප්‍රහීන කරන්නම් සම්මා දිට්ඨියක්, දිට්ඨි සම්පන්න බවක්, ප්‍රඥාවක් සහ ඊට අදාළ විපස්සනාවක් අපි දෙන්නට ඕන. මෙන් ඊටාම පැහැදිලි වෙනවා
ලෝකේ තියෙන ලස්සන රූප, ශබ්ද ආදී කෙලස් නෙවෙයි කියන කාරණය. භාගතුන් වහන්සේ පැහැදිලි කරනවා නතේ කාමා යානි චිත්‍රානි ලෝකේ සංකප්පරාගෝ පුරිසස්ස කාමෝ. ලෝකයේ තියෙන ලස්සන විසිතුරු දේවල් කාමයන් නෙවෙයි. ඒවට කියන්නේ කාම ගුණ කියලා. කාමයේ කියන දේ හටගන්නේ මනසේ. අවිද්‍යාව නිසා හටගන්නේ මේ කාමයන්. එතකොට අපි බාහිර රූපය දුරු කිරීම කොහොමද කරන්නේ? ඒක ප්‍රඥාවෙන් කරන දෙයක්. බාහිර රූපය දුරු කරනවා කියන්නේ මුල් අවස්ථාවේ ස්කන්ධ පංචකය දුරු කිරීම නෙවෙයි. මුල් අවස්ථාවේ ස්කන්ධ පංචකයට කියන්නේ දුක්ඛ සත්‍ය කියලා. මේකයි බුදුහාමුදුර දේශනා කළේ. කායිකං දුක්ඛං චේතසිකං දුක්ඛං තපෙත්වා අවශේෂං දුක්ඛ සත්‍යං කියලා දේශනා කරේ මේකයි. කායික දුකක් චේතසික දුකක් හැර වෙනත් දෙයක් තියෙනවා නම් අන්න ඒක දුක්ඛ සත්‍ය කියලා කියන්නේ. මෙන්න මේ ස්කන්ධ පංචකයේ මුල් අවස්ථාව. උපේක්ෂා සාගත මට්ටම. නැත්තම් අර පවස්සර මිදම් බික්කවේ චිත්තං කියපෝ ප්‍රභාස්වර හිතකින් යුක්ත ස්කන්ධ පංචකය. මේ ස්කන්ධ පංචකය දුරු කරන්න කියලා බුදුහාම දේශනා කළේ නෑ. මේ දුරු කරන්න රහතන් වහන්සේටවත් බෑ. ඒක දුරු වෙන්නේ පිරිනොන් පෑවට පස්සේ. පිරිනොන් පෑමත් එක්කම සිදුවන නිර්වාණයක් ගැන සමසීසී කියලා අවස්ථාවක් දක්වනවා. නමුත් සාමාන්‍යයෙන් බුදුහාමර දේශනා කරන්නේ සෝපදිශේෂ නිර්වාණ ධාතුය මුලින් දේශනා කරන්නේ. ඒ කියන්නේ මේ ස්කන්ධ පංචකයේ සහිතවම නිවනක් ගැන සඳහන් කරනවා. ඒ නිසා තමයි රහතන් වහන්සේ තවදුරටත් ජීවත් වෙන්නේ. පින්නතුනි මේ සෝපදිශේෂ නිර්වාණ ධාතුවෙන් කියන්නේ මොකද්ද? අපි මෙන්න මේ ස්කන්ධ පංචකයේ පිරිසිදු දැන ගැනීම. දුක්ඛ සත්‍යම් පරිඤ්ඤයයන් කියන්නේ මේ මුලින් හටගන්න ස්කන්ධ පංචකය අපි දුරු කරන්න කියපු දෙයක් නෙවෙයි. ඒක පිරිසිදු දැනගන්න ඕන දෙයක්. ස්කන්ධ පංචකය දුරු කරන්න කියලා කිව්වනම් මුල් විපාක මට්ටමේ ස්කන්ධ පංචකය එහෙනම් කෙනෙක්ගේ නිවන සිදු වෙන්නට ඕන මරණාසන්න මොහොතේ. නමුත් බුදුදහමේ හිට කලින් නිවන ගැන සඳහන් කරනවා. නිවන ලබාගත්තු කෙනාට තවදුරටත් මේ ලෝකයේ තුල පියුමක් වගේ ජීවත් වෙන්න පුළුවන්. එහෙම ජීවත් වෙන්නේ ඔහු පද්මෝපකාර ජීවිතයක් ගත කරන්නේ අර ස්කන්ධ පංචකයේ පිරිසිදු දැනගත්තට පස්සේ. මුලින් හටගන්න විපාක මට්ටමේ ස්කන්ධ පංචකයේ පිරිසිදු දැනගත්තොත් ඔහු දන්නව මේ නිරුද්ධ වෙච්ච රූපයක් දැන් මනසින් දකින්නේ. ඒ දකින මනසත් අනිත්‍යයි දුක්ඛයි අනාත්මයි කියලා දැක්කොතින්. ඒ සිහි කරන මනසත් පෙර නොතිබී හටගෙන ඉතුරු නැතුවම නිරුද්ධ වෙනවා කියලා දැක්කොතින් මෙතනත් ආයකාතකින් බාහිර රූපේ නිදහස් වෙනවා. ඒක තමයි කියන්නේ යත් ආපෝච පඨවීච තේජෝ වායෝ නගාදති කියලා. රහතන් වහන්සේගේ හිත මේ පඨවි ආපෝ තේජෝ වායෝ කියන මේ සතර මහා භූත රූපය මත බැසගෙන නැහැ. ඒ කියන්නේ උන්වහන්සේ ශරීරයක් පරිහරණය කරන්නේ නැහැ කියන එක නෙවෙයි. උන්වහන්සේ ආහාර පාන ආදී අනුභව කරන්නේ වළඳන්නේ නැහැ කියන එක නෙවෙයි. උන්වහන්සේ දන්නවා මේ රූපය පරිහරණය කරන්නේ අතීත රූපයක් විදියට. වර්තමානයේ ඒක අබිනිපාත මාත්‍රේ විතරයි. ඒක පරිහරණය කරනකොට රූපය නිරුද්ධ වෙච්ච ලෝකයකයි ඉන්නේ කියන එක උන්වහන්සේ අවබෝධ කරමින් ඉන්නේ. මේ අවබෝධය නිසා උන්වහන්සේට බාහිර රූපයෙන් නිදහස් වෙච්ච නිසා උන්වහන්සේ මහලුණාට ජරා දුක විඳින්නේ නැහැ. උන්වහන්සේ ශරීරයෙන් ලෙඩ වුණාට ව්‍යාධි දුක විඳින්නේ නැහැ. උන්වහන්සේ මරණයටපත් වුණාට මරණ දුක විඳින්නේ නැහැ. සාමාන්‍ය ධර්මතාවයක් විදිහට ඒක දකින්න විතරයි. ඒක තමන්ට සිදුවන දෙයක් හැටියට උන්වහන්සේ ගන්නෙ නැහැ. ඊළඟට සඳහන් කරනවා යත්ත නාමංච රූපංච අසේසං උපරුජ්ජති. යම් කිසි තැනක නාමයක් රූපයක් ඉතුරු නැතුවම නිරුද්ධ වෙනවාද? මෙන්න මේක තමයි අර සරය නැත්තම් ඕගය නැත්තම් කෙලෙස් සැඩපහර කාමෝග භවෝග ditthiyෝග අවිජ්ජාෝග කියන සතර මහා ඕගයන් නොපිහිටා තියෙන ස්ථානේ නොපවතින ස්ථානේ. මෙන්න මේක තමයි එත්ත වට්ටං නවත්තති කියන්නේ. කෙලෙස් රැස්ස වහින් නැති ස්ථානය කියන්නේ මේකයි. ක්ලේශ වශයෙන්, කර්ම වශයෙන්, විපාක වශයෙන් මේ දේ තමන්ගේ කර නොගන්නා ස්ථාන විදිහට දේශනා කළේ මෙන්න මේ අවබෝධය. මොකක්ද අවබෝධය? මේ රහතන් වහන්සේට මේ අවබෝධය ලැබපු උත්තමයන් වහන්සේට ස්කන්ධ පංචකයේ මුල් අවස්ථාව විපාක මට්ටම හෝ දකිනව නුවණින් දකිනවා. දැක්කට පස්සේ ස්කන්ධ පංචකයේ නාම රූපය උන්වහන්සේ පරිහරණය කරන අවස්ථාවේදී නිරුද්ධ වෙච්ච නාම රූප දෙකක් නැත්තම් මානසික ස්වභාවය සහ භෞතික ස්වභාවය දෙක නිරුද්ධ වෙච්ච දෙයක් කියලා උන්වහන්සේ
ඊටාම පැහැදිලිව දැක ගන්නවා. මෙන්න මේකයි මේ සංසාර චක්‍රයම නිදහස් වෙන ක්‍රමය. එක පැත්තකින් මනස පැත්තට හිත තියලා බාහිර රූපයෙන් නිදහස් වුණා, රූපයේ අනිත්‍යතාවය දැකලා, රූපේ නිරුද්ධ වෙච්ච බව දැකලා. අනිත් පැත්තෙන් ප්‍රඥාවට හිත තියලා මනස පැත්තනොත් නිදහස් වුණා. ඔහු අවසානට දකින්නේ දිත්තේ දිත්තමත්තම්, සුතේ සුතමත්තම්, මුතේ මුතමත්තම්, විඤ්ඤාතේ විඤ්ඤාතමත්තම්. එදා බාහිය දාරුචීරියට බුදුරජාන් වහන්සේ හික්මෙන් දේශනා කරපු ඉහළම අවවාදය. නිතරම දකින්නේ අතීත රූපයේ නිරුද්ධ වෙච්ච එකක් දකින්නේ, දිත්තේ දිත්තමත්තම් දකින්නේ. වර්තමානයේ රූපය දකින විදියක් නෙවෙයි විදර්ශනා කරන්නේ, නිරුද්ධ වෙච්ච රූපයයි විදර්ශනා කරන්නේ. එයි වර්තමාන රූපය අපිට විදර්ශනා කරන්න පුළුවන් කමක් නැහැ මාර්ග සත්‍යයේදී. අපි නිතරම දකින්නේ මේ නිරුද්ධ වෙච්ච රූපයක් කියලා විදර්ශනාවෙන් ඒ නිරුද්ධ වෙච්ච රූපයටම හිත තියනවා. හැබැයි ඔහු දන්න වේක කරන්නේ වර්තමානයේ මනසින් කියන එක. ඒ මනසත් අනිත්‍ය වූ අනාත්ම වූ ස්වභාවයක් කියලා දකිනවා. අපේ ජීවිතේ හරියට පින්නතුන අයිස්බර්ග් එකක් වගේ. අයිස් කන්දක් වගේ. මුහුදේ තියෙන අයිස්බර්ග් එකෙන් ඉහළ තියෙන බොහොම ටිකයි. අන්න ඒ වගේ අපේ ජීවිතයේ මේ පේන්නේ රූප ශබ්ද ආදී අපට පේනවා තියෙන දෙයක් විදියට. අපි වැඩ කටයුතු කරනවා කියන අර ඉහළ කොටස වගේ පේනවා අයිස්බර්ග් එකේ. නමුත් ඇත්තටම මේ පේනට වඩා යට ලොකු කොටසක් තියෙනවා. ඒ යට නොපෙනෙන කොටස තමයි දුක්ඛ සත්‍ය විදියට තියෙන ස්කන්ධ පංචකයේ මුල් අවස්ථාව. අපි විපාක මට්ටමින් රූප ශබ්ද ආදී ඇස කන ආදී ආයතන වලට පතිත වන අවස්ථාව. මෙන්න මේක තමයි අයිස්බර්ග් එකේ යට කොටස. මේ අයිස්බර්ග් එකේ යට කොටස ඉස්මතු කළ දෙන්න තමයි සම්මා සම්බුදුරජාණන් වහන්සේ ලෝකෙට පහළ වෙන්නේ. අපි හැමදාම කටයුතු කළේ, අපි හැමදාම ක්‍රියා කළේ අයිස්බර්ග් එකේ ඉහළ කොටස ජීවිත පරමාර්ථ විදිහට සලකගෙන. දකින්න රූපයට අපි නැඹුරු වෙලා හිටියේ. දකින්න රූපයේ අභිනන්දති, අභිවදති, අජ්ජෝසාය තිට්ඨති කියපු විදියට රූපේ අපි සතුටු වෙලා රූපේ ගුණ කියලා රූපේ බැසගෙන හිටියේ අර යට කොටස ස්කන්ධ පංචකයේ මුල් අවස්ථාව දුක්ඛ සත්‍ය නොදැනීම නිසා. අයිස්බර්ග් එකේ යට කොටස නම් මේ දුක්ඛ සත්‍ය පිරිසිදු දැනගත්තොත් දුක්ඛ සත්‍යම් පරිඤ්ඤයයන් කියපු විදියට දුක්ඛ සත්‍ය පිරිසිදු දැනගන්න පමණට අපට මොකද වෙන්නේ? අර අයිස්බර්ග් එකේ ඉහළ කොටසේ තියෙන නිසරු බව නිරුද්ධ වෙච්ච ආකාරය අපට පේනවා. ඇත්තටම පින්නතුනි, අද අපි මේ සම්පූර්ණයෙන්ම අවිද්‍යාසගතව ගත කරන්නේ. සාමාන්‍යයෙන් කෙලසක් ඇති වෙන අවස්ථාව විතරක් නෙවෙයි. සාමාන්‍යයෙන් රාග ද්වේෂ ඇති වෙන අවස්ථාව විතරක් නෙවෙයි. අපි පින්කමක් කරන අවස්ථාව ගත්තත්, දානයක් දෙමින් ඉන්න අවස්ථාවේදී ඉදිරිය බලාගෙන අපි දානය දෙනවා. මෛත්‍රී වඩන අවස්ථාවේදී ඉදිරියේ බලාගෙන අපි මෛත්‍රී වඩනවා. ඒත් අපි අවිද්‍යාවෙන්මයි ඉන්නේ. හැබැයි ඒක මුල් අවස්ථාවේදී අපි කරනවා මාර්ගයේ විදියට. නමුත් මාර්ග සත්‍යයට යද්දී අපි මේ අපි දකින රූපයත් නිරුද්ධ වෙච්ච දෙයක් කියලා නොනින් දකින්නටයි, ඒකට පරිසරය සකස් කර ගන්නටයි අපි මෛත්‍රී වැඩුවත් දානයක් දුන්නත් ඒ හැම දෙයක්ම කරන්නේ. මෙන්න මේ දර්ශනය අපේ ජීවිතේට ආවට පස්සේ පින්නතුනි මොකද්ද වෙන්නේ? මේක තමයි අපි සුතමේ ඥානය ලබා ගන්න. මේකට තමයි අපි සම්බුද්ධෝත්පද කාලයක ක්ෂණ සම්පත්තිය කියලා කියන්නේ. මෙන්න මේ දේ ලබන්න තමයි සසර බොහෝ කාලයක් දාන ආදී පින් දහම් කළා සුගතියක් ලබාගෙන සම්බුද්ධෝත්පාද කාලයක් ලබන්න අතිශය ප්‍රාර්ථනාවක් කළේ මෙන්න මේ ටික දැක ගන්න. මේකට කියනවා දුක්ඛෝපනිසා සද්ධා කියලා. දුක දැනගත්තොත්, පිරිසින් දැනගත්තොත් එයා තමයි නියම ලෙස ශ්‍රද්ධාවට පත්වන්නේ. මෙතෙන්ද තමයි කියන්නේ සද්ධාති තථාගතස්ස බෝධින් කියලා කියන්නේ මේකයි. සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ තථාගතත්වය කියන්නේ මේක. මෙතෙන්ට තමයි පිනතන පැහැදෙන්නේ. මෙතෙන්ට පැහැදුනොත් අපේ මේ ජීවිතේ නැමැති කුසුම සූර්යාලෝකයේ දැක්ක වගේ විකසිත වෙලා යනවා. මේ ඇතිවන ශ්‍රද්ධාව තමාගේ සම මස් නහර ඇට මිදුළු කරා විනිවිද ගිහිල්ලා දැඩි වීරියක් ඇති වෙනවා. ඉක්මනටම මේ දහම පුහුණු කරන්න ඕන කියලා. වීරිය හට ගන්නවා. මේ වීරියත් එක්ක ඔහු ඊළඟට ප්‍රතිපදාව ඔහුට හමු වෙනවා. ඒකායනෝ භික්ඛවේ මග්ගෝ සත්තානං විසුද්ධියා කියපු විදියට සත්‍යංගයේ පිරිසුදුභාවය සඳහා ශෝක පරිද්දවාන සමතික්කමාය, ශෝක පරිද්දවයන් ඉක්මවන්නට, දුක්ඛ දෝමනස්සනං අත්තංගමාය,
දුක් දොමනස් වල අස්තංගමය සඳහා ඥායස් අධිගමාය ඥානෙ ලැබීම සඳහා නිබ්බානස සත්‍ය කිරියාය නිවන සාක්ෂාත් කිරීම ආදී වශයෙන් මේ ප්‍රතිලාභ ප්‍රතිඵල ලැබීම සඳහා හේතු වන ඒකායන මාවතෝ සතර සතිපට්ඨානට මුණ ගැහෙනවා. සතර සතිපට්ඨාන තුල වාසය කරමින් හැකිතාක් දුරට කාය වේදනා චිත්ත ධම්ම කියන මේ හතරෙහි සිත පිහිටුවා ගනිමින් ඕහිත සමාධිමත් කරගන්නවා. සමාහිතෝ භික්ඛවේ යථා භූතං පජානාති කියපු විදියට හිත සමාධිමත් වන මට්ටමට ඔහු අර කලින් සුතමේ ඥාණයෙන් අසා දැනගත්තෝ මේ යථාර්ථය යලි යලි තුනින් මෙනෙහි කරනවා. එහෙම මෙනෙහි කරද්දී ඔහුට පැනවෙන්නේ මොකද්ද? ඔහුට ටිකෙන් ටික මේ ස්කන්ධ පංචකයේ වැයවීම පෙනිලා යනවා. ස්කන්ධ පංචකයේහි අපචේට යනවා. ස්කන්ධ පංචකයේ වැයවීමට යනවා. සාමාන්‍ය පෘථග්ජන ලෝකයා අනුසෝතගාමී මාර්ගයේන සත්‍යම් පංචස්කන්ධේහි උපචේට යන ලෝකේ රැස් කිරීමට යන ලෝකේහි ශ්‍රුතවත් බව ලැබපු මේ පින්වන්ත ශ්‍රාවකයා ස්කන්ධ පංචකයේ අපචේට නැත්තම් වැයවීමට යනවා. නැත්තම් අනුසෝතගාමී මාවතින ලෝකයා අතර ඔහු පටිසෝතගාමී ලෙස උඩුගම් බලා යන පුණ්‍යවන්ත පුද්ගලයෙක් බවට පත් වෙනවා. ඔහුගේ සමස්ත ජීවිතයම සම්මා දිට්ඨිය පෙරටු කරගෙන සම්මා සංකප්ප යහපත් සංකල්පනාවෙන් යහපත් වචන කතා කිරීම නැමැති සම්මා වාචාවේ පිහිටලා සම්මා කම්මන්තේ නැමැති කායික නිවැරදි භාවයෙන් ඉඳිමින් සම්මා ආජීවයේ නම් වූ යහපත් දිවි පැවැත්ම තුළ සම්මා වායාමයෙන් අකුසල් දුරු කරන්නටත් කුසල් වඩන්නටත් අප්‍රතිහත ධෛර්යයෙන් උත්සාහයෙන් වැඩ කරමින් සම්මා සතියේ පිහිටමින් ඔහු සම්මා සමාධිය ඔස්සේ සම්මා ඥාන සම්මා විමුක්ති කරා ඔහු නිරතුරුව ගමන් කරනවා. මේ අවබෝධය ලබාගත්තු කෙනාට ජීවිතේ කරන්න දෙයක් තියෙනවා. පින්නතුණිය තමයි සීලේ පතිට්ඨහය නරෝ සපඤ්ඤෝ චිත්තං පඤ්ඤංච භාවයන් කියපු විදියට මේ දර්ශනීය සහිත ඔහු සීලේ පිහිටලා ඉන්නේ. ඒ සීලේ නිකන් සීලයක් නෙවෙයි. දිට්ඨිංච අනුපගම්ම සීලවා කියපු විදියට දෘෂ්ටියකට නොපෙමිණෙච්ච සීලයක් වෙන්නට ඕන. අර සතර ඕගවල තියෙන එකක් කාමෝග, එකක් දිට්ඨියෝග. දිට්ඨි කියන්නේ සාස්වත උච්ඡේද කියන මේ දෘෂ්ටි දෙකට නැඹුරන ඕගය සැඩපහර. භාගතුන් වහන්සේ සඳහන් කරනවා ස්කන්ධ පංචකයේ ඇතිවීම සමුදය දකින කෙනා නැත කියන නාස්තික දෘෂ්ටියට යන්නේ නැහැ. උච්ඡේදයට යන්නේ නැහැ. ඒ හටගත්තා වූ ස්කන්ධ පංචකයේ නිරුද්ධ වීම දකින කෙනා, වැයවීම දකින කෙනා, ඉතුරු නැතුවම නිරෝධය දකින කෙනා ඇත කියන අන්තයට නැත්තම් සාස්වත අන්තයට යන්නේත් නැහැ කියලා. මෙන්න මේ ඇත සහ නැත කියන අන්ත දෙකම දුර වෙන නම් හේතුඵල ධම සංඛ්‍යාත මේ ධම දැනගන්නට ඕන. මෙන්න මේ දැනගත්තු කෙනාට තමයි නියම ලෙස සීලය පිහිටන්නේ. ඔහුගේ සීලය ප්‍රඥාවෙනොත් ප්‍රඥාව සීලෙනොත් පිරිසිදු වෙනවා. හරියට එක අතකින් අනිත් අත පිරිසිදු කරගන්නවා වගේ ඔහු සිල්වන්ත භවෙන් ප්‍රඥාව පිරිසිදු කරගන්නවා. ප්‍රඥාවෙන් සිල්වන්ත බව පිරිසිදු කරගෙන මේ ත්‍රිවිධ ශික්ෂාවෙන් නැත්නම් ආරෂ්ඨංග මාර්ගයේ ක්‍රමෙන් ඔහු ඉදිරියට ගමන් කරන කෙනෙක් බවට පත් වෙනවා. මේ තුලින් ඔහු ටිකෙන් ටික මේ පංච උපාදාන ස්කන්ධය නැමැති බර බිමින් තියෙන ඔහු අර නිරුද්ධ වෙච්ච ස්කන්ධ පංචකයේ අවිද්‍යාවෙන් ඔසවා ගන්නා වූ ස්වභාවය ටිකෙන් ටික අඩු කරගෙන ඔහු තමාගේ හිසේ දරාගෙන සිටින මේ මහා බර ටිකෙන් ටික බිමින් තියෙන බාහිර නික්කේප පුද්ගලෙක් බවට පත් වෙනවා. ඉතින් මේ අප සඳහන් කළේ සර සූත්‍රයේ දැක්වෙන ආකාරයට දර්ශනයකින් යුක්තව මේක තේරුම් ගත්තොත් අපි සම්මාදිට්ඨි පුරේ ජවන් කියපු විදියට සුතමේ ඥාණයෙන් ලබාගත් මේ දර්ශනේ පෙරමුණේ තියාගෙන අපි ඉදිරියට යනවා නම් අපි හැම වෙලාවෙම සිල්වන්තව කාලය ගත කරනවා. කායික වාචික සංවරයේ උපරිම ලෙස පවත්වා ගන්නවා. ඒ අතර කුමන පින්කමක් කළත් කුමන කටයුත්තක් කළත් ඔහුගේ සිහිනය ඔහුගේ ආධ්‍යාත්මික සිහිනයක් ඔහුට තියෙනවා. ඔහුට ස්පිරිචුවල් ඩ්‍රීම් එකක් තියෙනවා. ඒ මොකද්ද? ඒ තමයි කවදා හරි රූපේ හිත බැස නොගන්නාසේ හිත ශක්තිමත් කර ගැනීම. නාම රූප දෙකෙන් සම්පූර්ණ නිදහස් වෙච්ච අවබෝධයටපත් වීම. ඔහු මොනවා කළත් කරන්නේ මෙන්න මෙතෙන්ට යන්න. මේ සිහිනය දැක දැක තමයි ඔහු ඉගෙන ගන්නව නම් ඉගෙන ගන්නෙ. මේ සිහිනය දැක දැක තමයි ඔහු රැකියාවක් කරනව නම් කරන්නේ. මේ සිහිනය දැක දැක තමයි ඔහු ගියක් හැදුවත් හදන්නේ. මේ සිහිනය දැක දැක තමයි ඔහු දරුවෙක් හැදුවත් හදන්නේ. මේ සිහිනය දැක දැක තමයි ඔහු
gedara ආහාර පාන ටික ඉව්වත් වෙනත් පින්කමක් කළත් ඇඳුමක් හේදුවත් ගමනක් බිමනක් ගියත් ශරීර ව්‍යායාමයක් කළත් ඥාතීන් සංග්‍රහ කළත් කුමන දෙයක් කළත් ඔහු කරන්නේ ධාර්මිකව කුමන දෙයක් ඉපෙව්වත් ඔහු උපයන්නේ ධම්මිකේහි ධම්මලද්දේහි කියන මිනුම් දන්නට අනුව ජීවිතයේ තියෙන සියලුම දේවල් සම්මාදිට්ඨියේ පෙරමුණේ තබාගත්තු ආරෂ්ඨික මාර්ගයේ නැමැති ඊටාම ඍජු ප්‍රතිපදාව තුල ඔහු සංවර වෙමින් තමයි මේ සියලුම දේවල් ඔහු කරන්නේ. කිසිදු අවස්ථාවක ඔහුගේ මේ ආධ්‍යාත්මික ගමන මගට හානියක් වෙන දෙයක් ඔහු කරගන්නේ නැහැ. ඔහුට කොච්චර නිന്ദා අපහාසාවක් කොච්චර පාඩු සිද්ධ වුණත් කොච්චර ලෙඩ දුක් හැදුණත් ඇතැම්මට ශරීරයට ලොකු හානියක් වුණත් ජීවිත හානියක් වුණත් ඔහු දන්නවා මේක తాවකාලික ඇඳුමක් විතරයි ශරීරය කියන්නේ. ඔහුගේ ආධ්‍යාත්මික ගමන් මගට ඔහු සල්පයකින්වත් හානියක් බාධාවක් අවිහිරයක් කරගන්නේ නැහැ. ඔහු දන්නවා මෙතනින් ශරීරය නැතුණත් ඊළඟට ඔහුට හමු වෙන තැන ආධ්‍යාත්මික වටාපිටාව සඳහා සීලම පහසුකම් සහිත තැනක් ඔබට ලැබෙන්නේ. ඊටු ටික ඔහුට කරගන්න පුළුවන් කියන හැඟීම ඔහුට තියෙනවා. මේ අවබෝධය සමගම ඔහු සීලම දේවල් ආර්ය අෂ්ටාංගික මාර්ගය තුල පිහිටලා සම්මා දිට්ඨිය නැමැති ආලෝකයේ දල්වාගෙන ඔහු වඩන්න තියෙන ඉහළම දේ හැටියට සඳහන් කළේ ඔහු නිතරම බලන්නේ මේ රූපාදී ස්කන්ධ පංචකයේ සමුදේ බලන්න. රූපය කියන එක ආහාර නිසා හටගෙන නිරුද්ධ වෙන දෙයක්. වේදනාව කියන දේ ස්පර්ශ නිසා හටගෙන නිරුද්ධ වෙන දෙයක්. සංඥාව කියන දේ ස්පර්ශයෙන් හටගෙන නිරුද්ධ වෙනවා. සංඛාරය කියන දේ ස්පර්ශයෙන් හටගෙන නිරුද්ධ වෙනවා. විඥානය කියන එක නාම රූප නිසා හටගෙන නිරුද්ධ වෙනවා. ඔහුට හැම මොහොතෙම පේන්නේ මේ පෙරපසු නොවි හටගෙන නිරුද්ධ වෙන රූපාදී ස්කන්ධ පංචකය. ඔහු පෘථග්ජන වශයෙන් හිටියත් ඔහුට සිහි කරන්න තියෙන මේ ස්කන්ධ පංචකයේ සමුදේ වැය විතරයි. ඔහු සේක භූමියේ හිටියත් ඔහු කරන්නේ මේක. ඔහු අසේක භූමියේ හිටියත් පිරිනිවන්තයෙක් තව දුරටත් අද්දිට ධම්ම සුඛ විහරණය සඳහා ඔහුට මේ දේ විතරයි කරන්න තියෙන්නේ. මේක තමයි ඔහු ජීවිතයේ සැබෑ පිළිසරණක් සකසාගත්තු කෙනෙක් බවට පත් වෙන්නේ. ඔහුට ජීවිතයේ කිසිවිටකත් පාළුවක් නැහැ. ඔහු කිසිවිටකත් බාහිර රූපයක් මත යැපෙන්නේ නැහැ. ඔහු ඥාති මිත්‍ර ආදීන් ඇසුරු කළත් ඒ හැම දෙයක්ම යුතුයකමක් සඳහා විතරයි කරන්නේ. ඒ කිසිදු දෙයක් අවසාන නිෂ්ඨාවසේ ඉහළම බලාපොරොත්තුව සියහු කරන්නේ. ඔහුගේ අභ්‍යන්තර බලාපොරොත්තුව ආධ්‍යාත්මික සිහිනය. මේ රූපයෙන් නිදහස් වීම, නාම රූප වලින් සපුරා නිදහස් වීම, නිරුද්ධ වූ නාම රූප දෙක නිරුද්ධ වූ ලෙසම පිළිගන්නා වූ මානසිකත්වයට උපරිම සිහිය නුවණ පවත්වා ගනිමින් අඛණ්ඩව මේ ධහම තුල හික්මීමයි ඔහුගේ සැබෑ ලෙසම ආධ්‍යාත්මික සිහිනය බවට පත් වෙන්නේ. මේ ඉන්න මොහොතක් පාසාම ඔහු ජීවිතයේ රාග ద్వේෂ මොහ අඩු වෙමින් ආධ්‍යාත්මික ගමන් මඟක පියවර තබන සත්පුරුෂ පුද්ගලයෙක් බවට පත් වෙනවා. ඔහු ඉන්න නිවස ලස්සන නිවසක් වෙනවා. ඔහු ඇසුරු කරන පුද්ගලයන් බොහොම ලස්සන වෙනවා. ඔහු පරිහරණය කරන බඩු භාණ්ඩ වලට වටිනාකමක් ලැබෙනවා. ඔහු තබන හැම පියවරක් පාසාම මේ මිහි මතට ආශිර්වාදයක් වෙනවා. ඔහු ගන්න හුස්ම රැල්ලත් මේ වාතයට ආශිර්වාදයක් වෙනවා. වාතයට ඔහු මුදාහරින හුස්ම රැල්ල මේ වාතය පිරිසුදු කරන්න හේතු වෙනවා. ඉතින් එවැනි උත්තරීතර ජීවිතයකට මඟ හසර විවර කළ දෙන්නයි භාගතුන් වහන්සේ අර දේවතාවාට මේ සර සූත්‍රයේ කරුණ විස්තර කළේ. දේවතාව අහන්නේ මොකද්ද? කුතෝ සරා නිවත්තන්ති කත්ථ වට්ටං නවත්තති කත්ථ නාමංච රූපංච අසේසං උපරුජ්ජති. භාගතුන් වහන්සේ දේශනා කරනවා යත්ත ආපෝච පඨවේච තේජෝ වායෝ නගහදති. යම්කිසි තැනක පඨවි ආපෝ තේජෝ වායෝ කියන මේ සතර මහා භූත රූප පිහිටා නොසිටිනව නම් අතෝ සරා නිවත්තන්ති. අන්න එතන මේ සරය මේ සැඩපහර නවතිනවා. සැඩපහරට වහු වෙන්නේ මොනවද සැඩපහර? කාමයන් හැටියට තියෙන සැඩපහර, දිට්ඨි හැටියට තියෙන ඕගය, භවයේ හැටියට නැත්තම් මේ සමාධියක් බලනකොට මේ ලෝකයක් ඇතයි කියන තියෙන භවයේ කියන ඕගය, මේ සියල්ලක්ම නොදන්නා වූ අවිජ්ජා කියන ඕගය. මේ සතර ඕගයෙන් ඔහු නිදහස් වෙමින් ඔහු කෙලෙස් වැස්සෙන් මිදෙනවා. ක්ලේශ වට්ට, කර්ම වට්ට, විපාක වට්ට කියන මේ තුන ඔහුගේ ජීවිතයට පතිත නොවන මට්ටමට ඔහු ජීවිතය සකසාගත්තු පුද්ගලයෙක් බවට පත් වෙනවා. ඉතින් මේ සඳහා අපි එකතකින්
සත්පුරුෂ ශාස්ත්‍රයෙන් මේ ධර්ම අසා දැනගන්නට ඕන. ඒක හොඳට හිතේ දරාගෙන ගැන විශ්වාසයෙන් අප්‍රමාදීව අපේ සද්ධා, විරිය, සති, සමාධි, ප්‍රඥා වැඩෙන ආකාරයට සතර සතිපට්ඨාන තුළ හික්මෙන්නට ඕන. කායනුපස්සනා, වේදනුපස්සනා, චිත්තානුපස්සනා, ධම්මානුපස්සනා කියන මේ සතර සතිපට්ඨාන තුළ ඉඳගෙන ස්කන්ධ පංචකය අවබෝධ කර ගැනීම සඳහා උමාවතෙහි සීල, සමාධි, ප්‍රඥා කියන ත්‍රිවිධ ශික්ෂා වඩමින් අපි නිරතුරුව ගමන් කරන්නට ඕන. මේ අවසාන ප්‍රතිඵලය ලෙස අපේ ජීවිතයේ සාර්ථකත්වයේ දුකෙන් නිදහස් වීම සැබෑ ලෙසම අපි සලකා බලන්නේ සමත සහ විපස්සනා දෙක සඳහා අපි දවසට කැප කරන කාලය. එක අතකින් අපිට මේ අවබෝධය තියෙන්නට ඕන. අනිත් අතින් අපි දිනපතාම කිසියම් සමත භාවනාවක් සඳහා යොදා ගන්න කාලය ටිකෙන් ටික වැඩි කර ගන්නට ඕන. බුදුගුණ භාවනාව, මෛත්‍රී භාවනාව, ආනාපානසති භාවනාව ආදී කිසියම් භාවනා කමඨානක් හුරු කරගෙන නිතිපතා මෙහි කාල පරාසය වැඩි කර ගන්නට ඕන. මේක තමයි සැබෑ ලෙසම අපේ ජීවිතයේ සාර්ථකත්වය කියලා කියන්නේ. මේ තමයි සැබෑ ලෙසම අපි සතුටෙන් ගත කරනවාද කියන කාරණය. මෙහෙම සමාධිමත් වෙන හිතින් අපි නිතරම ස්කන්ධ පංචකයේ සමුදය බලන්නට ඕන. රූපාදී ස්කන්ධ පංචකය හටගෙන නිරුද්ධ වෙනවා කියන මෙන්න මේ කාරණේ මේ විදර්ශනාව තුළ අපි කාලය වැඩිපුර ගත කරන්නට ඕන. අනිත්‍ය සංඥා වඩන්නට ඕන. මේ අනිත්‍ය සංඥා වඩපු පමණටයි අපි දුකෙන් නිදහස් වුණා කියන කාරණේ තීරණය වෙන්නේ. අවිද්‍යාවෙන් මිදුණා කියන කාරණේ තීරණය වෙන්නේ. ඉතින් මේ දහම ඉදිරියට යන්නට මේ වස් සමය අපි විශේෂයෙන් උත්සාහ ගන්නට ඕන. වස් සමය කියලා කියන්නේ භාගතුන් වහන්සේ වැඩ සිටි කාලේ ඉඳන්ම වැඩිපුර ගිහි පැවිදි අපි දෙපිරිසම ආධ්‍යාත්මිකව දියුණු වෙන කාලයක්. වැඩිපුර ධර්ම ශ්‍රවණය කරන කාලයක්, ධර්ම අවබෝධයට පත්වන කාලයක්, මඟඵල ලබන කාලයක්. ඉතින් ලෝකයේ නොඑක් ආකාරයේ කරදර උපද්‍රව තියෙන කාලයක්. එක පැත්තකින් ශාරීරික රෝග තියෙනවා. වෙනත් පැත්තකින් අපට බෝ වෙන වසංගත රෝග තියෙනවා. වෙනත් පැත්තකින් ස්වාභාවික උපද්‍රව තියෙනවා. උෂ්ණත්වය ඉහළ යම් තියෙනවා. යුද වාතාවරණයක් තියෙනවා. ක්‍රියානුතුරු තියෙනවා. පින්තුනි මේ අපට සම්පූර්ණ වළක්වන්න පුළුවන් දේවල් නෙවෙයි. අපි දක්ෂ වෙන්නට ඕන මේ දේවල් තියෙන අතරේදී මේ දුර්ලභව ලබාගත් ආ සම්බුද්ධ ශාසනය තුළ ධර්මයෙන් උපරිම ප්‍රයෝජන ලබාගෙන අපි හෙට උදෑසන මිය ගියත් ඒ දිනය ගත වෙන මේ පැය ගාන වඩාත්ම අර්ථවත්ව ගත වෙන විදියට තමා මේ ජීවිතේ ලැබපු මට්ටමට වඩා ඉහළ තලයක මානසිකත්වයේ තියාගෙන අවසන් වතාවට අපේ net දෙක පියවා ගන්නට අප දක්ෂ වෙන්නට ඕන. එහෙම වුණොත් තමයි සැබෑ ලෙසම අපි මේ ඊටාම දුෂ්කරව ලැබපු බුද්ධෝත්පාද කාලයෙන් නිසි ප්‍රයෝජන ගත්තු අය බවටපත් වෙන්නේ. කිසියම් කෙනෙකුට පුළුවන් නම් මේ ධර්ම මාර්ගය අප්‍රමාදීව යෙදෙන්න. එහි ආනිසංස විදියට මේ කෙනාගේ ජීවිතයට එන බොහෝ කරදර උපද්දර වලින් ඔහුට මග හරින්නට පුළුවන්. ඒව අඩු කර ගන්නට පුළුවන්. ඒව දුර්වල කර ගන්නට පුළුවන්. ඉතින් ඒ සඳහාත් අපට මග හසර විවර වෙනවා. මේ ධර්ම මාර්ගය තුළ අවංකව අකණ්ඩව නිරතුරුව අපි හැසිරීමේ ප්‍රතිඵල විදියට. ඉතින් මේ සඳහා ඔබට ශක්තිය, ධෛර්ය, වාසනාව ලැබේවා. රැස් කරගත් මේ උතුම් ධර්ම ශ්‍රවණය මේ ආනිසංසයෙන් මේ ජීවිත කාලය තුළදීම උපරිම ලෙස තමාගේ සිත දිනු කරගන්නට අවශ්‍ය වටාපිටාව ධර්මඥානය, සත්පුරුෂ ශාස්ත්‍රය, විවේකී ආදී මේ පහසුකම් සැලසේවා. මේ උතුම් ධර්ම ශ්‍රවණය ආනිසංසයෙන් ඔබ හැම දිනාටම උතුම් නිවන් සුවයම සැලසේවා කියලා අපි ප්‍රාර්ථනා කරමු. ඔබට කිසියම් ප්‍රශ්නයක් අහන්න තියෙනවා නම් අද අප මේ ශ්‍රවණය කරපු ධර්ම කරුණ වලින් කිසියම් ගැටලුවක් පැන නැගුණා නම් ඒක අහන්නටත් අපි ඔබට අවස්ථාව ලබා දෙනවා මේ වෙලාවේදී. අපේ ස්වාමීන් වහන්සේලාට උනත් ප්‍රශ්න එහෙම තියෙනවා නම් අහන්න පුළුවන්. අපිට ලැබෙලා තියෙන කාලය අනුව අපි ටිකක් වේගවත් වගේ මේ ධර්ම දේශනාව කරා කියලා ඔබට ඇතැම්මට හිතෙන්න පුළුවන්. ඔබට මේ ධර්ම දේශනාව නැවත අහන්නට අවස්ථාවක් තියෙනවා, පහසුකම් තියෙනවා. ඉතින් ඔබ ඒ පහසුකම් ප්‍රයෝජනට අරගෙන නොතේරිච්ච කරුණු වඩාත්ම තේරුම් ගන්න අවශ්‍ය නම් වාර කිහිපයක් හරි මේ කරුණු අහලා ඔබේ ධර්ම අවබෝධය දිනු කරගන්න උත්සාහ කරන්න. ඒ සඳහා අපි හිතන්නේ ස්වාමීන් වහන්සේලා ඔබට පහසුකම් සලසලා දෙයි. ඔබ දක්ෂ වෙන්නට ඕන මේ කරුණු වඩාත්ම තේරුම් ගන්න. ධර්මයේ කියන දේ සරල දෙයක් නෙවෙයි පින්වතුනි. භාගතුන් වහන්සේ ඊටාම මනමින් දේශනා කළ පටිසෝතගාමෙන් නිපුණන් දුද්දසං අනුන් කියලා. රාගරත්තා නදක්ඛාන්තේ තමොක්ඛන්දේ ආවටා කියලා.
මේ ධර්මයේ කියන දේ උඩුගම් බලන දෙයක් පින්නතුනි. මේක නිපුණ දෙයක්. ඊටාම ප්‍රඥාවෙන් දකින්නට ඕන. දුද්දසන් දකින්න අමාරු නිපුණන් ඊටාම සියුම් දෙයක් මේක. සරල දෙයක් නම් මේක ඕන කෙනෙකුටම ඕන තැනකින් ගන්න පුළුවන්. නමුත් පින්නතුනි මේක එච්චර සරල දෙයක් නෙවෙයි. මේක තමයි තථාගත දහමක තියෙන ලක්ෂණය. මේ මට්ටමට අපි මනස ඔසවා තබා ගන්නට ඕන. ඔබ යමක් ඉගෙන ගන්නකොට, රැකියාවක් කරනකොට ඔබ පල්ලෙහා මට්ටමේ ලාභ දේවල් නෙවෙයි ඔබ ගන්නෙ. ඔබ විෂය ධාරාවක් ඉගෙන ගත්තත්, විශ්වවිද්‍යාලයකට ගියත් ඔබ ඉහළම මට්ටමේ තත්ත්වයට යන්නේ. හැබැයි ඇතැම්මිට ධර්මයේ ළඟදී ඔබ ඊටාම සරල ලාභ දේවල් හොයන අවස්ථා තියෙනවා. පින්නතුනි මේ ධහම පඤ්ඤවන්තස්සයන් ධම්මෝ, නායන් ධම්මෝ දුප්පඤ්ඤස්ස කියලා කියන්නේ. මේක ප්‍රඥාව තුඬ තියෙන ධමයක්. එවැනි ධමයක් ඔබ මේ ශ්‍රවණය කරන්නේ. සාමාන්‍ය කෙනෙකුට උනත් මේකෙන් ප්‍රයෝජන ගන්න පුළුවන්. දන් හැන්දක් බෙදලා හරි ස්වාමීන් වහන්සේ කෙනෙකුට සුගතිගාමී වෙන්න පුළුවන්. බුදු ප්‍රතිමාව දිහා දැකගෙන බුදු ගුණ වඩලා කෙනෙකුට සුගතිගාමී වෙන්න පුළුවන්. නමුත් වෙනුතුනේ මේ දුකෙන් නිදහස් වෙන නම් අපට ඊටාම සියුම් නුවණක් තියෙන්නට ඕන. ඒ සඳහා අපි උපරිම ලෙස කැප වෙන්නට ඕන. යලි යලිත් මේ සඳහා අපේ කාලය, අපේ ශරීර ශක්තිය අපි වැය කරන්නට ඕන. එහෙම වුණොත් තමයි අපිට අපේ ජීවිත කාලය තුළ උපරිම ලෙස මේ ධහම තේරුම් අරගෙන ජීවිතයට පුහුණු කළා. අපේ ජීවිතයේ ධර්මයෙන් ලස්සන කරගෙන ලෝකේ ඉන වටිනා පුද්ගලයන් බවට පත් වෙන්නට අපට අවස්ථාවක් තියෙනවා. ඉතින් ඔබට තවදුරටත් ප්‍රශ්නකට අපි අවස්ථාව ලබා දීලා තියෙනවා. ප්‍රශ්න ගැටලු නැත්නම් අපි එහෙනම් මෙතනින් නිමාවටපත් කරනවා. හැම දිනාටම බොහොම පිං මෙතෙක් වේලාවක් ධර්ම ශ්‍රවණය කිරීම පිළිබඳව අද අප සාකච්ඡා කරේ සංයුත්ත නිකායේ දේවතා සංයුත්තේන සර සූත්‍රය. සර කියලා කියන්නේ සැඩපහර, ඕගයන්, නැත්නම් කාමෝග, භවෝග, ditthiyෝග, අවිජ්ජාෝග කියන මේ ඕග හතර. ඕග හතර නොපවතින ආකාරයට කොහොමද කටයුතු කරන්නේ? ඊළඟට කෙලෙස් වට්ටියන්, කෙලෙස් වැසි, කර්ම වැසි, විපාක වැසි නොවටිනසේ අපේ ජීවිතය සකසා ගන්න කොහොමද? පඨවි ආපෝ තේජෝ වායෝ කියන මේ සතර මහා භූත රූප වල බැස නොගන්නාසේ කටයුතු කරන්න ඕන කොහොමද කියන කරුණයි මේ සූත්‍රය තුලින් අප සාකච්ඡා කළේ. ඉතින් ධර්මයේ ගැඹුරුම කාරණා අපි ශ්‍රවණය කරනකොට කරුණු කිහිපයක් එකට නිතරම සම්බන්ධ වෙනවා. එකක් තමයි සතර සතිපට්ඨානය අපට මුණ ගැහෙනවා. එක පැත්තකින් අපි පටිච්චසමුප්පාදේ තේරුම් ගන්නවා. අනිත් පැත්තෙන් දුක්ඛ සත්‍ය ආදී චතුරාර්ය සත්‍ය තේරුම් ගන්නවා. අනිත් පැත්තෙන් රූප ආදී ස්කන්ධ පංචකය තේරුම් ගන්නවා. එතකොට හේතුඵල ධම, ස්කන්ධ පංචකය, ඊළඟ චතුරාර්ය සත්‍ය සහ සතර සතිපට්ඨානය නැත්නම් ආරෂ්ඨිංග මාර්ගය, මෙන්න මේ කරුණ ටික ඔක්කොම අපට එක තැනකදී මුණ ගැහෙන්නට ඕන. දුක පිළිබඳ අවබෝධ කර ගැනීම සමගම දුකෙන් නිදහස් වීම සඳහා මාවත අපට පෙනෙන්නට ඕන. ඒ සියල්ලට මුල් වෙච්ච හේතුවල ධම අපට පේන්නට ඕන. ඒ සියලුම දේවල් වල පදනම වෙච්ච අපේ ජීවිතයේ මූලික පදනම වන ස්කන්ධ පංචකයේ ස්වභාවය අපට පැහැදිලි වෙන්නට ඕන. මෙන්න මේ කරුණු කිහිපෙම එක තැන මුණ ගැහුනොත් තමයි සැබෑ ලෙසම අපේ බුදුරජාණන් වහන්සේ කෙනෙකුගේ සද්ධර්මයේ ශ්‍රවණය කළා සහ ඒ ධර්මයෙන් අපට ප්‍රතිඵල ලැබෙන මට්ටමට අපේ ජීවිතේ පවත්වා ගන්නට පුළුවන් කියන කරුණ පැනෙන්නේ මේ කරුණ සියල්ලක්ම එකට මුණ ගැහිච්ච ස්ථානයක. ඉතින් මේ ඔස්සේ ධර්ම අවබෝධය කරන්ට අපි හැමදෙනාම උත්සාහ ගනිමු අපේ ජීවිතයෙන් උපරිම ප්‍රයෝජන ගන්නට. ඉතින් ඒ සඳහා ඔබට ශක්තිය ධෛර්ය ලැබේවා. රැස් කරගත් මේ උතුම් කුසලයේ තුලින් ජනිත කරගත්තා වූ මේ ඵලය, කුසල ඵලය, පුණ්‍ය ඵලය අප නමින් මියගිය ඥාතීන්ගෙන් කිසියම් පිරිසක් පින් අපේක්ෂාවකින් සිටින්නම්. ඒ සියලුම දෙනාද මේ පින දැක සුවපත් විය හැකි, සුගතිගාමී විය හැකි යම් තාක් සත්‍යං විශ්වය කොතනක හෝ වෙත්නම් ඒ සියලුම දෙනාද මේ පින දැක සුවපත් වෙත්වා කියන ප්‍රාර්ථනාවෙන් මියගේ ඥාතින් පුණ්‍ය ආනුමෝදනා කිරීමක් වශයෙන් අපි සාදුකාරයක් පවත්වමු. සාදු සාදු සාදු. රැස් කරගත් මේ උතුම් පුණ්‍ය ධර්මයන් සම්මාදෘෂ්ටික දෙවියන්ට අනුමෝදන්ව ඔබ අප හැමදෙනාමත් ලෝකයට සම්බුද්ධ ශාසනයත් රැක දෙත්වා. විශේෂයෙන් ලෝකෙට එළඹලා තියෙන මේ වසංගත රෝග තත්ත්වයෙන් මේ අසරණ සත්‍ය මුදවාලිය හැකි යම් කිසි දෙයක් කළ හැකි නම් දෙවියන්ගේ අනුකම්පාවෙන් ඒ සියල්ලක්ම සලසා දෙත්වා. දෙවියන්ටත් මේ පින
දිවිසුරු වර්ධනය කර ගන්නටත් උතුම් නිර්වාණ අවබෝධය සලසා ගන්නටත් හේතු වාසනා වේවා කියන පැතුමෙන් අපි දෙවියන්ටත් පුණ්‍ය ආමෝදනා කරමු. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ත්වං සදා. ධර්ම ශ්‍රවණය කිරීමෙන් රැස් කරගත් මේ සියලු පුණ්‍ය ධර්ම හේතුවෙන් ඔබ අප හැම දෙනාටම මෙලොව වශයෙන් නිදුක් නිරෝගී සම්පන්නිය චිර ජීවනයේ සැලසේවා. මේ උතුම් සද්ධර්මය ජීවිතයට පුරුදු පුහුණු කරන්නට අවශ්‍ය සියලු වටපිටාව සකස් වේවා. දිගාසිරි සම්පත් සැලසේවා. ජීවිතයේ සියලු දැහැමි කටයුතු සඵල වේවා. මේ උතුම් පින්කමල අනිසංසයෙන් සසර ජීවිතය සුවපත්ව ප්‍රාර්ථනා අනුකූලව ඊ타ම ඉක්මන් භවයකදී සියලු දුක් කෙලවර කිරීමෙන් ලබන උතුම් නිර්වාණ අවබෝධය සාක්ෂාත් වේවා කියලා ප්‍රාර්ථනා කරමු. දුක්ඛම් පන්තාච නිදුක්ඛං භයම් පන්තාච නිර්භයං සෝකම් පන්තාච නිස්සෝකං හොන්තු සම්බේ පිපානිනෝ. දුකින් පෙළෙන සත් දුකින් මිදෙත්වා බියෙන් පෙළෙන සත් බිය නැති වෙත්වා. සොවින්ත වෙන සත් සොම්නස් වෙත්වා නිතින් මේ හැම සත් සුවපත් වෙත්වා. සාදු සාදු සාදු.